සාධකාරයක් දෙන්න. සාධ. උතුම් වූ පංචශීලය සමාදන් වීම සඳහා ශබ්ද නගලා නමස්කාරය කියන්න. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. බුද්ධං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. ဒုတိယံපි බුද්ධං සරණං ගච්ඡාමි. ဒုတိယံපි බුද්ධං සරණං ගච්ඡාමි. ဒုတိယံපි ධම්මං සරණං ගච්ඡාමි. ဒုတိယံපි ධම්මං සරණං ගච්ඡාමි. ဒုတိယံපි සංඝං සරණං ගච්ඡාමි. ဒုတိယံපි සංඝං සරණං ගච්ඡාමි. တတိယံපි බුද්ධං සරණං ගච්ඡාමි. တတိယံපි බුද්ධං සරණං ගච්ඡාමි. တတိယံපි ධම්මං සරණං ගච්ඡාමි. တတိယံපි ධම්මං සරණං ගච්ඡාමි. တတိယံපි සංඝං සරණං ගච්ඡාමි. තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. තිසරණ ගමනං සම්පූර්ණං ආමබන්තේ. ආනාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. ආනාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නා දාන වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නා දාන වේරමණී සික්ඛාපදං සමාදියාමි. ආමේස මිච්ඡාචාර වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේස මිච්ඡාචාර වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුස්සාවාද වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුස්සාවාද වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමා දට්ඨාන වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමා දට්ඨාන වේරමණී සික්ඛාපදං සමාදියාමි. තිසරණේන සද්දින් පංච සීලං ධම්මං සාදුකං සුරක්කිතං කତ୍වා අපමාදේන සම්පාදේත. ආමබන්තේ. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා. සද්දම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං. ධම්මස්සවෙන කාලෝ අයං බදන්තා. ධම්මස්සවෙන කාලෝ අයං බදන්තා. ධම්මස්සවෙන කාලෝ අයං බදන්තා. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. පින්වතුනි, ලෞතර බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා, පින්වතුල්ලා, මේ ලෝක ධාතුවේ යම් සත්වෙක් යම් මිනිසෙක් ලබන්න තියෙන දුර්ලභම කාරණාවන් තුනක් පිළිබඳව පින්වතුනි, යම් මිනිසෙක් මේ ලෝක ධාතුවේ උප්පත්තිය සකස් කරගනිද්දී ඒ මිනිසයාට ලබන්න පුළුවන් දුර්ලභම කාරණාවන් තුනක් පිළිබඳව බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා පින්වතුනි. පළවෙනි දුර්ලභ කාරණාව තමයි, යම් කෙනෙක් මේ උතුම් බුද්ධෝත්පාද කාලයක බෞද්ධයෙක් බවට පත් වෙලා උප්පත්තියක් සකස් කර ගැනීම මේ ලෝකේ දුර්ලභම කාරණයක් පින්වතුනි. දෙවෙනි දුර්ලභ කාරණේ තමයි, මේ බුද්ධෝත්පාද කාලයක උප්පත්තිය සකස් කරගෙන මේ උතුම් සද්ධර්මය ශ්‍රවණය කරන ඇසෙන මායිමේ ජීවත් වෙන්න ලැබීම මේ ලෝක ධාතුව තුල තියෙන
දෙවැනි දුර්ලභ කාරණයයි කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. තුන්වැනි දුර්ලභ කාරණය හැටියට ලෞතර බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ බුද්ධෝත්පාද කාලයක බෞද්ධයෙක් හැටියට උප්පත්තිය සකස් කරගෙන මේ උතුම් සද්ධර්මය ශ්‍රවණය කරලා මේ ශ්‍රවණය කළා වූ සද්ධර්මයේ නුවණින් මෙනෙහි කරලා නුවණින් ගලපලා යෝනිසෝ මානසිකාරයේ තුලින් ජීවිතයට දරා ගැනීම, ඒ කියන්නේ සෝවාන් සකෘදාගාමි අනාගාමි අරිහත් ඵලයන් කරා ගමන් කිරීම මේ ලෝක ධාතුව තුල තියෙන තුන්වෙනි දුර්ලභ කාරණයයි කියලා පින්වතුනි. එනම් බලන්න ලෝතුරා බුදුරජාණන් වහන්සේ දේශනා කරන මේ දුර්ලභ කාරණාවන් තුනෙන් පින්වතුනි දුර්ලභ කාරණා දෙකක් දෝතින් දරාගෙනයි පින්වතුල්ලා මේ උතුම් ජීවිතය උප්පත්තිය සකස් කරගෙන තියෙන පින්වතුනි. ඒ දුර්ලභ කාරණා දෙක තමයි මේ බුද්ධෝත්පාද කාලයක බෞද්ධ ජීවිතයක් ලැබීමත්, ඒ වගේම මේ උතුම් සද්ධර්මය ශ්‍රවණය කිරීමට ලැබීමත් කියන කාරණා දෙක. මොකද අපි දන්නවා ලෝකයේ දෙස බලද්දී අප්‍රමාණෝ මිත්‍යා දෘෂ්ටික ලෝකයක් තියෙනවා පින්වතුනි. අප්‍රමාණ කෝටි ප්‍රකෝටි ගානක් වූ මිත්‍යා දෘෂ්ටික ලෝකයක් තියෙනවා. තෙරුවන් කෙරෙහි සද්ධාව හඳුනන්නේ නැහැ. කර්මය කර්මඵල විශ්වාසය හඳුනන්නේ නැහැ. මෙරිලා නැවත පටිච්ච සමුප්පන්න උපතක් තියෙනවායි කියන කාරණේ විශ්වාස කරන්නේ නැහැ. අම්මා තාත්තාගේ ගුණයන් තියෙනවායි කියන කාරණේ විශ්වාස කරන්නේ නැහැ. දන් දුන්නොත් සිල් රැක්කොත් ආනිසංස තියෙනවායි කියන විශ්වාසය නැහැ. අතීතේ ඕපපාතිකව සත්වෙයින් ඉපදුනායි කියන, දෙවියන් බ්‍රහ්මයින් ඕපපාතිකව ඉපදෙනවායි කියන විශ්වාසයක් නැහැ. අතීතේ සෝවාන් සකෘදාගාමි අනාගාමි උත්තමයන් හිටියායි කියන කාරණේ විශ්වාසයක් නැහැ. මෙන්න මේ විශ්වාසයන්ගෙන් තොරභාවයයි මිත්‍යා දෘෂ්ටිය කියලා ලෞතුරා බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ. මෙවැනි කෝටි ප්‍රකෝටි ගානක් වූ මිත්‍යා දෘෂ්ටික ලෝකයක් අපි ඉදිරියේ තියෙනවා පින්වතුනි. එවැනි මිත්‍යා දෘෂ්ටික ලෝකයක් අභිභවලා මේ උතුම් බුද්ධෝත්පාද කාලයක බෞද්ධයෙක් හැටියට උප්පත්තිය සකස් කර ගැනීම මේ ලෝකයේ තියෙන දුර්ලභම කාරණයන්ගෙන් එකක් කියලයි ලෞතුරා බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ. ඒ වගේම මේ බුද්ධෝත්පාද කාලය තුල උප්පත්තිය සකස් කරගෙන මේ උතුම් සද්ධර්මයේ ශ්‍රවණය කිරීමට ලැබීම පිණිතුනි දෙවෙනි දුර්ලභ කාරණිය බවට පත් වෙනවා. මොකද අපි දන්නවා ලෝකයේ තුල අප්‍රමාණෝ මිත්‍යා දෘෂ්ටික ධර්මයන් ප්‍රචාරය වෙනවා. අප්‍රමාණ මිත්‍යා දෘෂ්ටික ධර්මයන් තියෙනවා. මෙවැනි අප්‍රමාණෝ මිත්‍යා දෘෂ්ටික ධර්මයන් තුල පිණිතුනි නිරේතුරුව සත්වයා තව තවත් මෝහයේ දිශාවටමයි ගමන් කරන්නේ. සත්වයාගේ ජාති ජරා ව්‍යාධි මරණ දුක දෙවියෙක් විසින් බ්‍රහ්මයෙක් විසින් තීරණය කරනවායි කියන මෙවැනි ධර්මයන් තුල අප්‍රමාණ මිනිසයා සිරගත වෙලා තියෙනවා. එනිසා මේ උතුම් සද්ධර්මය අපිට ශ්‍රවණය කරන්න ලැබීම, අසන්න ලැබීම මේ ලෝක ධාතුවේ තුල තියෙන දෙවැනි දුර්ලභ කාරණේ බවට පත් වෙනවා. එහෙමනම් පින්වතුල්ලා දක්ෂ වෙන්න ඕනේ හිතන්න පින්වතුනි, තමන් මේ ලැබුවා වූ ජීවිතය තමන් ලබා ගත්තේ මේ ලෝක ධාතුව තුල තියෙන මේ දුර්ලභම කාරණාවන් දෙක දෝතින් දරාගෙන කියන කාරණේ පින්වතුනි. මේ දුර්ලභ කාරණා දෙක දෝතින් දරාගෙන උප්පත්තිය සකස් කරගත්තත් බුදුරජාණන් වහන්සේ දේශනා කරන මේ තුන්වෙනි දුර්ලභ කාරණිය වෙන මේ සද්ධර්මයේ නුවණින් ගලපලා ජීවිතයට දරා ගැනීම කියන කාරණේදී අපි තාමත් පින්වතුනි දුර්වලභාවයට පත් වෙලා තියෙනවා. අපි තාමත් දුර්වලභාවයට පත් වෙලා තියෙනවා. අතීතේ සම්මා සම්බුද්ධ ශාසන ලක්ෂ ගානක අපි පටිච්ච සමුප්පන්නව ඉපදිලා මේ මොහොතේ පිංගතුල්ලා මේ සාමින් වහන්සේගෙන් බණ අහනවා වගේ ජීවමාන බුදුරජාණන් වහන්සේලාගෙන් බණ අහලා තියෙනවා. ජීවමාන රහතන් වහන්සේලාගෙන් බණ අහලා තියෙනවා. නමුත් පිංගතුනි ඒ ඇසුවා වූ සද්ධර්මය නුවණින් මෙනෙහි කරලා ජීවිතය තුළින් දරා ගන්න අවබෝධාත්මක දිශාවට ගමන් කරනවා කියන කාරණේදී අපි තාම අදක්ෂභාවයට පත් වෙලා තියෙනවා පිංගතුනි. අපි දක්ෂභාවයට පත් වුණා නම්
අපි මේ වෙලාවේ අවම වශයෙන් උතුම් සෝවාන් ඵලයටත් පත්වෙන්න ඕනේ පිංගතුනේ. මේ වෙලාවේ තවමත් අපිට ඒ උතුම් සෝවාන් ඵලය සාක්ෂාත් කරගන්න බැරි වුණා කියන්නේ අපි මේ දෝතින් දරාගෙන උපත ලැබපු මේ උතුම් බුද්ධෝත්පාද කාලය කියන දුර්ලභ කාරණයත් මේ උතුම් සද්ධර්මය කියන දුර්ලභ කාරණයත් තුළින් ප්‍රයෝජනයක් නොගත්තාය කියන කාරණේමයි පිංගතුනේ. ප්‍රයෝජනයක් නොගත්තාය කියන කාරණයමයි. එනිසා අතීතේ සෑම සම්මා සම්බුද්ධ ශාසනයකදීම අපි මේ උතුම් ශ්‍රී සද්ධර්මයේ නුවණින් ගලපලා ජීවිතයට දරාගෙන අවබෝධාත්මක දිශාව වෙන භව නිරෝධයේ දෙසට ගමන් කරනවා කියන කාරණයේදී අපි අවංකව මේ දක්වා දුර්වලභාවයට පත් වෙලා තියෙනවා පිංගතුනි. ඒ නිසා නිරේතුරුව අපි තුල සකස් වෙන්නා වූ මේ දුර්වලභාවය මුලින්ම හඳුනගන්න. ඒ මුලින්ම හඳුනගෙන තමා තුලින් තමා දකින්න දක්ෂ වෙන්න. තමන් මේ ලැබුවා වූ ජීවිතය මේ ලැබුවා වූ උපත මේ ලෝක ධාතුවේ යම් සත්වෙක් ලබන්න තියෙන දුර්ලභම කාරණා දෙකක් දෝතින් දරාගෙන ලැබුවා උපතක් කියන කාරණේ පිංගතුනි. එනිසා ඔබ ලැබුවා වූ උපත ශ්‍රේෂ්ඨ උපතක් කිසිම තර්කයක් නැහැ. මොකද ලෝකේ දුර්ලභම කාරණාවන් දෙකක් දෝතින් දරාගෙනයි ඔබ මේ උප්පත්තිය සකස් කරගෙන තියෙන්නේ. එහෙනම් ඔබ දක්ෂ වෙන්න ඕනේ මේ ලැබුවා වූ ශ්‍රේෂ්ඨ උපත ඔබ ශ්‍රේෂ්ඨ මරණයක් කරා අරගෙන යන්න පිංගතුනි. දැන් සැකයක් නෑ ඔබ ශ්‍රේෂ්ඨ උපතක් ලබලා තියෙනවා. ඒ ශ්‍රේෂ්ඨ උපත ඔබ දක්ෂ වෙන්න ඕනේ ශ්‍රේෂ්ඨ මරණයක් කරා අරගෙන යන්න පිංගතුනි. මේ ලෝක ධාතුවේ ශ්‍රේෂ්ඨ මරණ පහක් තියෙනවා පිංගතුනි. මේ ශ්‍රේෂ්ඨ මරණ පහම තියෙන්නේ මේ උතුම් සම්මා සම්බුද්ධ ශාසනයේ පමණයි පිංගතුනි. වෙන කිසිම ආගමක වෙන කිසිම ශාස්තුන් වහන්සේ නමක් මේ උතුම් මරණ පහ ගැන දේශනා කළ නැහැ පිංගතුනි. මේ ලෝක ධාතුව තුල තියෙන ශ්‍රේෂ්ඨම මරණ පහ තියෙන්නේ මේ උතුම් සම්මා සම්බුද්ධ ශාසනයේ පමණක්මයි පිංගතුනි. මේ ලෝක ධාතුව තුල තියෙන ශ්‍රේෂ්ඨම පළවෙනි මරණය තමයි පිංගතුනි රහතන් වහන්සේගේ මරණය කියලා කියන්නේ. රහතන් වහන්සේගේ මරණයට බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ පිරිනිවීම කියලා පිංගතුනි. සංස්කාරයන් නිරෝධය කරපු නිසා තමා තුලින්ම විඥාණය නිවී යනවා කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. මෙතන ගිනි ගොඩක් තියෙනවා. මේ ගිනි ගොඩේ දර තියෙන තාක්කල් මේ ගිනි ගොඩ ඇවිලෙනවා පිංගතුනි. නමුත් යම් මොහතක මේ ගිනි ගොඩේ දර ටික අහවර වුණාද ගිනි ගොඩ තුලින්ම ගින්දර නිවී යන්නේ යම්සේද රහතන් වහන්සේ සංස්කාරයන් නිරෝධය කරපු නිසා තමා තුලින්ම පිරිනිවී යන වෙලාවේ නිවී යනවා විඥාණය නිවී යනවා කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. බැහැරට යාමක් නැහැ සැඟවීමක් නැහැ. සංස්කාරයන් නිරෝධය කළා විඥාණය තමා තුලින්ම පිරිනිවී යන වෙලාවේ නිවී යනවා කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. නැවත උපතක් නැහැ. නැවත භවයක් නැහැ. තමා තුලින් පිරිනිවී යන විඥාණය නිවී යන රහතන් වහන්සේගේ මරණය මේ ලෝක ධාතුවේ තියෙන ශ්‍රේෂ්ඨ පළවෙනි මරණය කියලායි බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ පිංගතුනි. මේ ශ්‍රේෂ්ඨ පළවෙනි මරණය තියෙන්නේ මේ උතුම් සම්මා සම්බුද්ධ ශාසනයේ පමණක්මයි පිංගතුනි. දෙවෙනි ශ්‍රේෂ්ඨ මරණය හැටියට බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ මේ අනාගාමි පිංවතාගේ මරණය පිංගතුනි. අනාගාමි පිංවතා කියන්නේ එයා තුල සක්කාය දිට්ඨි විචිකිච්ඡා සීලබ්බත පරාමාසයන් නිරෝධය වෙලා පිංගතුනි. කාම රාග පටිග නිරෝධය වෙලා. නමුත් එයා තුල පංච උපාදානස්කන්ධය කෙරෙහි අනුශය වූ තෘෂ්ණාවක් තියෙනවා පිංගතුනි. මේ පංච උපාදානස්කන්ධය කෙරෙහි තියෙන අනුශය තෘෂ්ණාව නිසා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා අනාගාමි පිංවතා නැවත එකම එක ආත්ම භාවයක් මේ භවයේ උපත ලබනවා කියලා පිංගතුනි. එමනම් මේ නැවත එකම එක ආත්ම භාවයක් මේ භව ගමනේ උපත ලබන අනාගාමි පිංවතාගේ මරණය මේ ලෝක ධාතුව තුල තියෙන ශ්‍රේෂ්ඨ දෙවෙනි මරණයයි කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. එතකොට මේ තුන්වෙනි ශ්‍රේෂ්ඨ මරණය තමයි
මේ සකුරුදාගාමී පින්වතාගේ මරණය පිංහතුනේ. සකුරුදාගාමී පිංවතා සක්කාය දිට්ටි විචිකිච්ඡා සීලබ්බත පරාමාසයන් නිරෝධය කරලා පිංහතුනේ. නමුත් කාම රාග පටිග අනුෂ්‍ය වශයෙන් තියෙනවා පිංහතුනේ. අනුෂ්‍ය වශයෙන් බාහිරට ප්‍රකට නෑ. බුදුරජාන් වහන්සේ උපමාවක් දේශනා කරනවා අලු යට තියෙන ගින්දර වගේ කියලා පිංහතුනේ. අලු යට ගින්දර තියෙනවා නමුත් බාහිරට ප්‍රකට නෑ පිංහතුනේ. මේ කාම රාග පටිගයන් බාහිරට ප්‍රකට නැති නිසාම මේ සකුරුදාගාමී පිංවතා මේ ජීවිතේ මරණයෙන් පස්සේ උපරිම ආත්ම භාව දෙකක් නැවත මේ භව ගමනේ උපත ලබනවා කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. එනම් මේ භව ගමනේ උපරිම ආත්ම භාව දෙකක් නැවත උපත ලබන සකුරුදාගාමී පිංවතාගේ මරණය මේ ලෝක ධාතුව තුල තියෙන තුන්වෙනි ශ්‍රේෂ්ඨ මරණයයි පිංහතුනි. ඒ තුන්වෙනි ශ්‍රේෂ්ඨ මරණයක් තියෙන්නේ මේ සම්මා සම්බුද්ධ ශාසනයේ විතරමයි පිංහතුනි. හතරවෙනි ශ්‍රේෂ්ඨ මරණය තමයි මේ උතුම් සෝවාන් ඵලයට පත්වෙච්ච පිංවතාගේ මරණය පිංහතුනි. සෝවාන් ඵලයට පත්ුණා කියන්නේ එයා තුල සක්කාය දිට්ඨි විචිකිච්ඡා සීලබ්බත පරාමාස ධර්මයන් නිරෝධය වෙලා පිංහතුනි. නමුත් කාම රාග පටිග ප්‍රකටයි. මේ කාම රාග පටිගයන් ප්‍රකට නිසා සෝවාන් පිංවතා උපරිම ආත්ම භාව හතක් මේ භව ගමනේ නැවත උපත සකස් කර ගන්නවා කියලා ලෞතුරා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. එනම් මේ භව ගමනේ උපරිම ආත්ම භාව හතක් නැවත උපත සකස් කරගන්න මේ සෝවාන් පිංවතාගේ මරණය පිංහතුනි මේ ලෝක ධාතුව තුල තියෙන ශ්‍රේෂ්ඨ හතරවෙනි මරණය කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. ඊළඟට මේ ලෝක ධාතුව තුල තියෙන ශ්‍රේෂ්ඨ පස්වෙනි මරණිකුත් තියෙනවා පිංහතුනි. මේ ශ්‍රේෂ්ඨ පස්වෙනි මරණය තමයි මේ සද්ධානුසාරී ධම්මානුසාරී කියන දෙන්නාගේ මරණය පිංහතුනි. මේ සද්ධානුසාරී ධම්මානුසාරී කියන දෙන්නා සෝවාන් මාර්ගය තුල ජීවත් වෙන දෙන්නා පිංහතුනි. මොකද යම් පිංවතෙක් උතුම් සෝවාන් ඵලයට පත් වුණා නම් ඒ සෝවාන් ඵලයට පත් වුණ පිංවතා තුල ඉන්ද්‍රිය ධර්මයන් සමව වැඩිලයි තියෙන්නේ පිංහතුනි. එයාගේ ඉන්ද්‍රිය ධර්මයන් සමව වැඩිලා මොනවාද ඉන්ද්‍රිය ධර්මයන්? සද්ධා, වීරය, සති, සමාධි, ප්‍රඥා පිංහතුනි. මේ සද්ධා, වීරය, සති, සමාධි, ප්‍රඥා කියන ඉන්ද්‍රිය ධර්මයන් පහ සමව වැඩෙන තැනදී එයා උතුම් සෝවාන් ඵලයට පත් වුණ කෙනෙක් බවට පත් වෙනවා පිංහතුනි. නමුත් මේ සද්ධානුසාරී ධම්මානුසාරී කියන දෙන්නගේ තාම මේ ඉන්ද්‍රිය ධර්මයන් පහ සමව වැඩිලා නැහැ පිංහතුනි. තාම සමව වැඩිලා නැහැ. සද්ධා, වීර, සති, සමාධි, ප්‍රඥා ඉන්ද්‍රිය ධර්මයන් සමව වැඩිලා නැති නිසා මේ දෙන්නා සද්ධානුසාරී ධම්මානුසාරී කියලා කියනවා පිංහතුනි. එතකොට මේ සද්ධානුසාරී කියලා කියන්නේ කොයික වගේ කෙනෙක්ද? එයා තුල සද්ධාව තියෙනවා. එයා බුදුරජාණන් වහන්සේට මල් පහන් පූජා කරනවා, බුද්ධ වන්දනාව කරනවා, පෝයට සිල් සමාදන් වෙනවා, මහා සංඝ රත්නය අරමුණු කරගෙන දන් පැන් දෙනවා. මේ සෑම දෙයක්ම සිද්ධ කරලා එයා ප්‍රාර්ථනා කරන්නේ මම ඊළඟ ජීවිතයේ සශ්‍රීක දෙවියෙක් වේවා කියලා එයා ප්‍රාර්ථනා කරනවා. මම ඊළඟ ජීවිතයේ සශ්‍රීක බ්‍රහ්මීක් වේවා කියලා එයා ප්‍රාර්ථනා කරනවා. මම ඊළඟ ජීවිතයේ සශ්‍රීක මිනිසෙක් වේවා කියලා එයා ප්‍රාර්ථනා කරනවා. එයා පින්කම් කරමින් නිරතුරුව ප්‍රාර්ථනා කරන්නේ අනිත්‍ය වූ සංස්කාරයක් පිංහතුනි. ඇයි ඒ අනිත්‍ය වූ සංස්කාරයක් ප්‍රාර්ථනා කරන්නේ? තාම ඊට අදාළ ප්‍රඥාව කියන ඉන්ද්‍රිය ආතුල සකස් වෙලා නැහැ පිංහතුනි. එතකොට මේ ප්‍රඥාව කියන ඉන්ද්‍රිය සකස් නොවුනේ ඇයි? සති ඉන්ද්‍රියේ දුර්වලභාවය නිසාම විදර්ශනා නුවණට අදාළ ප්‍රඥාව දුර්වලයි පිංහතුනි. ඒ නිසා යා දන් දෙමින් සිල් රකිමින් පින්කම් කරමින් නිරේතුරුව ප්‍රාර්ථනා කරන්නේ භවයේ සුගතිගාමී උපතක් පිංහතුනි. අන්‍යයාට සද්ධානුසාරී කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. ධම්මානුසාරී කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ එයා හොඳට ධර්මයේ දන්නවා පිංහතුනි. එයා ධර්මයේ කතා කරනවා, ධර්මයේ සාකච්ඡා කරනවා, ධර්මයේ දේශනා කරනවා, ධර්මයේ ලියනවා. මේ සෑම දෙයක් කරමින් එයා ප්‍රාර්ථනා කරන්නේ මෛත්‍රී බුදුරජාණන් වහන්සේ දැකලා නිවන් දකින්නවා කියලා පිංහතුනි.
එයා ප්‍රාර්ථනා කරන්නේ ඊළඟ ජීවිතේ මම දෙවියෙක් වේවා බ්‍රහ්මයෙක් වේවා කියලා. එයා සංස්කාරයන්ගේ අනිත්‍යභාවය දකින්නේ නැහැ පිංගතුනි. දිව්‍ය බ්‍රහ්ම ජීවිතවල අනිත්‍යභාවය දකින්නේ නැහැ. මං සංසාරයේ සක්‍රියා වෙලා හිටියා ඒ සක්‍ර ජීවිතය අනිත්‍ය වුණා කියලා එයා දකින්නේ නැහැ. මං අතීතේ මහා බ්‍රහ්මයා වෙලා හිටියා ඒ බ්‍රහ්ම ජීවිතය අනිත්‍ය වුණා කියලා එයා දකින්න දක්ෂ නැහැ. ඒ නිසා මෙයා අනිත්‍ය වෙන්නා වූ සංස්කාරයන් බලාපොරොත්තුවෙන් ධර්මයේ තුල හැසිරෙනවා පිංගතුනි. අන්‍යා ධම්මානුසාරී කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. එතකොට මේ සද්ධානුසාරී ධම්මානුසාරී දෙන්නාගේ මේ ඉන්ද්‍රිය ධර්මයන් පහ එකිනෙකට දුර්වලයි පිංගතුනි. එකිනෙකට සමානව වැඩිලා නැහැ. ඒ නිසා බුදුරජාණන් වහන්සේ නිරේතුරුවම සද්ධා, වීරය, සතිය කියන කාරණේ මේ මැද්දෙන් තියන්නේ. සතියෙන් සිහියෙන් යුතුව එයා කල්යාණ මිත්‍රාශ්‍රය ලැබමින් සද්ධර්ම ශ්‍රවණය කරමින් ශ්‍රවණය කළා වූ සද්ධර්මයේ නුවණින් මෙනෙහි කරමින් මෙන්න මේ ඉන්ද්‍රිය ධර්මයන් සමකරගන්න එයා දක්ෂ වෙන්න ඕනේ පිංගතුනි. මෙන්න මේ ඉන්ද්‍රිය ධර්මයන් එයා දක්ෂ කරගන්න සමකරගන්න දක්ෂ වෙන්න ඕනේ. එතෙන්දි නිරේතුරු එයා කල්යාණ මිත්‍රාශ්‍රය ලැබනවා. මෙතෙන්දි කල්යාණ මිත්‍රයා කියලා කියන්නේ පිංගතුනි බුදුරජාණන් වහන්සේ දේශනා කළා වූ නිවැරදි සූත්‍ර ධර්මයන් නිවැරදිව විකෘති කිරීමකින් තොරව දේශනා කරන කෙනා තමයි මෙතෙන්දි කල්යාණ මිත්‍රයා බවට මේ මොහොතේපත් වෙන්නේ. ඒ කල්යාණ මිත්‍රාශ්‍රය ලැබමින් ඒ ලැබීම තුලින් සකස් වෙන සද්ධර්ම ශ්‍රවණයේ ශ්‍රවණය කරමින් ශ්‍රවණය කළා වූ සද්ධර්මයේ අන්‍යයා නුවණින් මෙනෙහි කරමින් එයා සතිය සිහිය වර්ධනය කර ගන්නවා පිංගතුනි. එයා සතිය සිහිය වර්ධනය කරගෙන එයා නිරේතුරුවම මේ සද්ධාවට අදාළව සෑම කාරණයක් මෙයා විදර්ශනා නුවණින් දකිනවා. අන්න දන් දෙමින් සිල් රකිමින් බුද්ධ වන්දනාව කරමින් එයා සංස්කාරයන්ගේ අනිත්‍යභාවය දකිනවා. එයා ධර්මයේ කතා කරමින් ධර්මයේ ලියමින් ධර්මයේ දේශනා කරමින් නිරේතුරුව මේ උතුම් ධර්ම රත්නයත් යම් දවසක අතුරුදහන් වෙලා යනවා කියලා දකිනවා පිංගතුනි. අන්න එයාගේ විදර්ශනාව නුවණ මොදි වෙනවා. මේ ආකාරයෙන් නිරේතුරුව මේ පංච උපාදානස්කන්ධයේ අනිත්‍යභාවය දකිද්දී අන්න මේ ඉන්ද්‍රිය ධර්මයන් පහ සම වෙලා පිංගතුනි එයා උතුම් සෝවාන් ඵලය සාක්ෂාත් කරගන්නවා. එතෙක් ඒ දෙදෙනා සද්ධානුසාරී ධම්මානුසාරී කියන තැන් දෙකේ ඉන්නවා පිංගතුනි. එනිසා මේ සද්ධානුසාරී ධම්මානුසාරී කියන දෙන්නා මේ දෙදෙනාගේ මරණය මේ ලෝක ධාතුව තුල තියෙන ශේෂ්ඨ පස්වෙනි මරණයයි කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. මේ ශේෂ්ඨ පස්වෙනි මරණය තියෙන්නේ පිංගතුනි මේ සම්මා සම්බුද්ධ ශාසනයේ විතරයි පිංගතුනි. වෙන ශාසනයක මෙවැනි මරණයක් නැහැ. එහෙමනම් මේ සම්මා සම්බුද්ධ ශාසනය තුල මේ ශේෂ්ඨ මරණ පහක් තියෙනවා පිංගතුනි. ඒ නිසා මේ ශේෂ්ඨ මරණ පහ හඳුනගෙන නිරේතුරුව මේ මාර්ගයේ ආර්ය ශ්‍රාංගික මාර්ගයේ උපයෝගී කරගෙන මේ ජීවිතයේ මේ ශේෂ්ඨ මරණ පහෙන් එකක් අත්කර ගන්නවායි කියන චිත්තය අපි ඇති කර ගන්න වෙනවා පිංගතුනි. නමුත් යම් හේකින් පිංගතුල්ලා හිතන්න දක්ෂ වෙන්න ඕනේ මේ පිංගතුල්ලා නිරේතුරුව බුද්ධ වන්දනාව කරන කෙනෙක් නම් පිංගතුල්ලා නිරේතුරුව සිල් සමාදන් වෙන කෙනෙක් නම් පිංගතුල්ලා නිරේතුරුව සංඝයා අරමුණු කරගෙන දන් දෙන කෙනෙක් නම් පිංගතුල්ලා නිරේතුරුව කර්මය කර්මඵල විශ්වාසයෙන් පින්කම් කරන කෙනෙක් නම් ඔබලා අනිවාර්යයෙන්ම පිංගතුනි සද්ධානුසාරී ධම්මානුසාරී කියන තැන් දෙකේ ඉන්නවා පිංගතුනි. ඒ පිළිබඳ සැකයක් ඇති කරගන්න එපා. ඔබලා තෙරුවන් කෙරෙහි සද්ධාවෙන් පින්කම් කරනවා නම් දන් දෙනවා නම් සිල් සමාදන් වෙනවා නම් බණ අහනවා නම් බණ කියනවා නම් බණ සටහන් කරනවා නම් නිරේතුරුව පිංවතුල්ලා සද්ධානුසාරී ධම්මානුසාරී කියන තැන් දෙකේ ඉන්නවා පිංවතුනි. ඒ පිළිබඳ සැකයක් ඇති කරගන්න එපා. එනිසා නිරේතුරුව තමන් මේ සද්ධානුසාරී ධම්මානුසාරී කියන තැන් දෙකේ ඉන්නවායි කියන විශ්වාසය ඇති කරගන්න. මේ විශ්වාසය ඇති කරගත්තොත් පමණයි ඔබට මේ විශ්වාසය උපයෝගී කරගෙන උතුම් සෝවාන් ඵලය සාක්ෂාත් කරගන්න යන ගමන ඔබට ශක්තිමත් වෙ යන්න පුළුවන් පිංවතුනි. යම් මේකින් ඔබ තුල විචිකිච්ඡාවක් තියෙනවා නම් සැකයක් තියෙනවා නම් මම තාම සද්ධානුසාරී ධම්මානුසාරී කියන තැන් දෙකෙත් නැහැ කියලා
එනං ඔබට කවදාක්වත් පිංගතුනි මේ තැනින් ඉදිරියට යන්න අවශ්‍ය වීරිය ඔබ තුලින් සකස් වෙන්නේ නැහැ. මොකද බිය කියන්නේ සැකය කියන්නේ පංච නීවරණයක්. මේ පංච නීවරණ සකස් වෙන මොහොතක් පාසා ඔහු තුල අධර්මයයි සකස් වෙන්නේ පිංගතුනි, ධර්මයේ නෙමේ. පංච නීවරණ සකස් වෙන හිතත් තුල ධර්මයක් වැඩෙන්නේ නැහැ. එනිසා නිරේතුරුවම මේ මම තාම සද්ධානුසාරී ධම්මානුසාරී කියන තැන් දෙකේ නැහැ කියන විචිකිච්ඡාවෙන් අයින් වෙන්න, බියෙන් අයින් වෙන්න, අයින් වෙලා තමා තුලින් තමා විශ්වාසයක් ඇති කරගන්න. මම මේ ආකාරයෙන් තෙරුවන් කෙරෙහි සද්ධාවෙන් පින්කම් කරනවා නම්, දන් දෙනවා නම්, සිල් සමාදන් වෙනවා නම්, නිරේතුරුව මං සද්ධානුසාරී ධම්මානුසාරී කියන තැන් දෙකේ ඉන්නවායි කියන විශ්වාසය ඇති කරගන්න පින්වතුනි. නමුත් මේ සද්ධානුසාරී ධම්මානුසාරී කියන තැන් දෙක පින්වතුනි තාම අනතුරෙන් මිදුනා වූ ස්ථානයක් නම් නෙමේ. ඒක හොඳට තේරුම් ගන්න ඕනේ. මොකද මේ සද්ධානුසාරී ධම්මානුසාරී දෙන්නා පිරිහීමේ ස්වභාවයෙන් යුක්තයි, විවෘතයි පිරිහීමට කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. මේ සද්ධානුසාරී ධම්මානුසාරී දෙදෙනාට අධික විදිහට අසත්පුරුෂ ආශ්‍රයට වැටුනොත්, අධික විදිහට පංච නීවරණයන් සකස් වුනොත් බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ සද්ධානුසාරී ධම්මානුසාරී දෙන්නා පිරිහෙනවා කියලා පින්වතුනි. මේ දෙන්නා මේ සද්ධානුසාරී ධම්මානුසාරී කියන තැනින් පෘථග්ජන භාවය කියන තැනට වැටෙනවා කියලා පින්වතුනි. ඒ නිසා මේ සද්ධානුසාරී ධම්මානුසාරී කියන තැන අනතුරෙන් මිදුනා වූ තැනක් නෙමේ පින්වතුනි. අනතුරෙන් මිදුනා වූ තැනක් නෙමේ. ඒ නිසා නිරේතුරුවම අපි දක්ෂ වෙන්න ඕනේ මේ සද්ධානුසාරී ධම්මානුසාරී කියන තැන් දෙකේ නවා තැන්ගෙන ඉන්නේ නැතුව මේ සද්ධානුසාරී ධම්මානුසාරී කියන තත්වයන් උතුම් සෝවාන් ඵලය කරා අරන් යෑමට අවශ්‍ය වීරිය ජීවිතය තුලින් සකස් කරගන්න පින්වතුනි. මොකද පින්වතුල්ලා දන්නවා අර කොසල් රජතුමාගේ අග බිසව වෙච්ච මල්ලිකා බිසව තමයි පින්වතුනි අසිදිසි දානේ පූජා කළේ පින්වතුනි. මේ අසිදිසි දානේ කියන්නේ මේ සම්මා සම්බුද්ධ ශාසනයට එක්කෙනෙකුට පමණයි අසිදිසි දානේ පූජා කරන්න පුළුවන්. දෙවැනියෙකුට අසිදිසි දානයක් පූජා කරන්න බෑ. ඒක හේතුඵල ධර්මයක් පින්වතුනි. නමුත් මේ සම්මා සම්බුද්ධ ශාසනයේ මේ අසිදිසි දානේ පූජා කරන්නේ මල්ලිකා බිසව පින්වතුනි. මේ මල්ලිකා බිසවට බුදුරජාණන් වහන්සේ උපාසිකාව කියලා අමතපු අවස්ථා කීපයක් සූත්‍රගත ධර්මයේ තියෙනවා පින්වතුනි. බුදුරජාණන් වහන්සේ මල්ලිකා බිසවට උපාසිකාව කියලා අමතපු අවස්ථා කීපයක් සූත්‍රගත ධර්මයේ තියෙනවා. එනම් බලන්න බුදුරජාණන් වහන්සේ මල්ලිකා බිසවට උපාසිකාව කියලා ඇමතුවා නම් මේ මල්ලිකා බිසව අනිවාර්යෙන්ම සද්ධානුසාරී ධම්මානුසාරී කියන තැන් දෙකේ හිටියා පින්වතුනි. අනිවාර්යෙන්ම සද්ධානුසාරී ධම්මානුසාරී කියන තැන් දෙකේ හිටියා. නමුත් බලන්න මේ මල්ලිකා බිසව මැරෙන වෙලාවේ සකස් කර ගත්තා වූ කාමේ වරදවා හැසිරීමේ චිත්තයක් නිසා මල්ලිකා බිසව මරණයෙන් පස්සේ සතියක කාලයකට සතර පායටයි වැටෙන්නේ පින්වතුනි. එනම් බලන්න සද්ධානුසාරී ධම්මානුසාරී කියන දෙන්නා අනතුරෙන් මිදුනා වූ සතරපා අනතුරෙන් මිදුනා වූ දෙදෙනෙක් නෙමේ පිංගතුනේ. නිරේතුරුව සතරපායට විවෘතවා ඉන්නේ අවසාන මැරෙන මොහොතේ සකස් වෙන තුෂ්ණාපච්චයා උපාදානං උපාදානපච්චයා භවෝ කියන ධර්මතාවය තුළ තුෂ්ණාධික හිතක් අපිට සකස් වුණොත් මරණාසන්න මොහොතේ, අකුසල් සිතක් අපිට සකස් වුණොත් එයා නැවත සතර අපායට විවෘතවා ඉන්නේ කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. එනිසා නිරේතුරුව පිංගතුල්ලා සැකයෙන් බැහැර වෙන්න, විචිකිච්ඡාවෙන් බැහැර වෙන්න, බැහැර වෙලා මම සද්ධානුසාරී ධම්මානුසාරී කියන තැන ඉන්නවායි කියන විශ්වාසය ජීවිතය තුලින් ඇති කරගන්න. ඒ විශ්වාසය ඇති කරගෙන මේ සද්ධානුසාරී ධම්මානුසාරී කියන තැන් දෙක තාම සතර අපායෙන් නොමිදුණු අනතුරට විවෘත තැනක් කියලා දකිමින් පිංගතුල්ලා දක්ෂ වෙන්න මේ සද්ධානුසාරී ධම්මානුසාරී කියන තත්වයන් උතුම් සෝවාන් ඵලය කරා ඉදිරියට අරන් යන්න පින්වතුනි. එමන් දැන් පින්වතුල්ලා දැක්කා තමන් මේ ලැබුවා වූ ජීවිතය මේ ලෝක ධාතුවේ තුල මිනිස්සෙක් සත්වයෙක් ලබන්නා වූ ශ්‍රේෂ්ඨ උපතක් ඔබ මේ ලබලා තියෙනවා කියලා. එනම් මේ ශ්‍රේෂ්ඨ උපත උපයෝගී කරගෙන පින්වතුල්ලා දක්ෂ වෙන්න මේ
ශේෂ්ඨ මරණ පහෙන් එකක් ජීවිතයට අයිති කරගන්න පිංහතුනි. ඔබ මේ ශේෂ්ඨ මරණ පහෙන් එකක් අයිති කරගන්න අදක්ෂ වුණොත් ඒ කියන්නේ ඔබ මේ සම්මා සම්බුද්ධ ශාසනයෙන් අර්ථයක් නොගත් කෙනෙක් බවටයි පත්වෙන්නේ පිංහතුනි. මේ උතුම් බුද්ධෝත්පාද කාලයක මේ උතුම් බෞද්ධ ජීවිතයක් ලැබලා මේ උතුම් සද්ධර්ම ශ්‍රවණය කිරීමේ මායිමේ ජීවත් වෙලා නමුත් ඔබ නුවණින් මෙනෙහි කිරීමට අදක්ෂභාවය නිසාම පිංහතුනි ඔබ මේ සම්මා සම්බුද්ධ ශාසනය අහිමි කරගත් කෙනෙක් බවටයි පත්වෙන්නේ. අතීතයේ අපි සම්මා සම්බුද්ධ ශාසන ලක්ෂ ගානක් අහිමි කරගත්තා වගේ මේ නුවණින් මෙනෙහි කරලා ධර්මයේ ජීවිතයට දරා ගැනීමේ උතුම් ගුණය උතුම් ශක්තිය මේ දුර්ලභ කාරණය දුර්වල වීම නිසා අතීතයේ සම්මා සම්බුද්ධ ශාසන ලක්ෂ ගානක් අහිමි කරගත්තා වගේ මේ ගෞතම සම්මා සම්බුද්ධ ශාසනයත් අහිමි කරගත්ත වාසනාවන්තයෙක් බවටයි අපි පත් වෙන්නේ. එනිසා නිරේතුරුව පිංගතුල්ලා මේ කාරණා නුවණින් දකිමින් ඔබ දක්ෂ වෙන්න මේ සද්ධානුසාරී ධම්මානුසාරී කියන ස්ථාන දෙක ශක්තිමත් කර ගැනීමේ වෑයමට පත්වෙන්න පිංහතුනි. ඒ සඳහා ලෞතර බුදුරජාණන් වහන්සේ අපිට ලස්සන මාර්ගයක් දේශනා කළා තියෙනවා පිංහතුනි. ලෞතර බුදුරජාණන් වහන්සේ නමක් සාරා සංක කල්ප ලක්ෂ ගානක් දස පාරමීදම් පරිපූර්ණ කරලා මේ ලෝකෙට පහළ වෙන්නේ පිංහතුනි එකම එක ධර්මයක් දේශනා කරන්නයි පිංහතුනි. ඒ ධර්මය තමයි චතුරාර්ය සත්‍ය කියන ධර්මය. මේ චතුරාර්ය සත්‍ය ධර්මයයි සෑම බුදුරජාණන් වහන්සේ නමක්ම මේ ලෝක ධාතුවට දේශනා කරන්නේ. ඒ නිසා නිරේතුරුවම මේ චතුරාර්ය සත්‍ය ධර්මයන් කෙරෙහි පිංවතුල්ලාගේ අවධානය ශක්තිමත් වූ යොමු කරගන්න. චතුරාර්ය සත්‍යදී බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ මුලින්ම මුල්ම ආර්ය සත්‍යය හැටියට දුක කියන කාරණේ පිංවතුනි. මෙතෙන්දී බුදුරජාණන් වහන්සේ දුක කියලා දේශනා කරන්නේ ජාති ජරා ව්‍යාධි මරණ ශෝක පරිදේව දුක්ඛ දෝමනස්ස ප්‍රියන්ගෙන් වෙන්වීම අප්‍රියන්හා එක්වීම පංච උපාදානස්කන්ධයේ නිත්‍යභාවයෙන් ගැනීම නිසා සකස් වෙන්නා වූ දුක පිංවතුනි. ඕක තමයි බුදුරජාණන් වහන්සේ දුක හැටියට දේශනා කරන්නේ. එනිසා නිරේතුරුව මේ දුක කියන කාරණේදී පිංගතුල්ලා දක්ෂ වෙන්න මේ දුක කියන කාරණය බාහිරින් දකින්න නැතුව මේක විනිවිද දකින්න පිංගතුනේ. සමාජයේ ජීවත් වෙන පිංගතුල්ලා දුක හැටියට දකින්නේ මේ මනුස්ස ලෝකයේ තුල යම් මිනිසෙක් විඳින්නා වූ දුක තමයි දුක හැටියට දකින්නේ. රෝගී භාවයටපත් වෙලා දුප්පත් භාවයටපත් වෙලා අසරණ භාවයටපත් වෙලා මේ සමාජයේ අප්‍රමාණ දුක් විඳින මිනිස්සයෝ ජීවත් වෙනවා. මේ අය විඳින්නා වූ දුක තමයි අපි දුක හැටියට දකින්නේ පිංගතුනේ. ඒ නිසා අපි නිරේතුරුව දුකට බියක් ඇති කරගන්නේ නැහැ. මොකද අපි හිතනවා අසනීප වීම, ලෙඩවීම, දුප්පත් වීම, ආහාර නැතිවීම මෙන්න මෙවැනි දේවල් දුක හැටියට අපි දකිනවා පිංගතුනේ. නමුත් බුදුරජාණන් වහන්සේ දුක හැටියට අපිට දේශනා කරන්නේ මීට වඩා ගැඹුරු තැනක් පිංගතුනේ. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ඔබ මේ මනුස්ස ලෝකයේ මිනිස්සයා විඳින්නා වූ දුක දුක හැටියට දකින්න එපා. මේ සතර අපායේ සත්වයා විඳින දුකයි මේ ලෝක ධාතුවේ තුල තියෙන සැබෑම ගැඹුරුම දුක කියලා පිංගතුනි. මොකද මේ සතර අපාය කියන പ്രേත ලෝකයේ, තිරිසන් ලෝකයේ, නිරය අසුර ලෝකයේ කියන මේ සතර අපායේ සත්වයින් කියන්නේ පිංගතුනි පෙර ජීවිතයක ලස්සන මිනිස්සෙක්මයි පිංගතුනි. මේ මනුස්ස ලෝකයේ තුල මේ ජීවත් වෙන සෑම තිරිසන් සතෙක් කියන්නේ සෑම പ്രേතෙක් නිරිසතෙක් කියන්නේ පෙර ජීවිතයක ලස්සන මිනිස්සෙක්මයි පිංගතුනි. මේ ලස්සන මිනිස් ජීවිතය ලැබලා සීලයක් ආරක්ෂා කළේ නැහැ, කුසල් ධර්මයක් වැඩුවේ නැහැ, ගුණ දහමක් පුහුණු කළේ නැහැ, නිරේතුරුව පිංගතුනි අකුසලයේ තුලම ජීවත් වුණා. එයා මැරෙනවා කියලා දැනගෙන හිටියේ නැහැ, මැරිලා නැවත ඉපදෙනවායි කියලා එයා දැනගෙන හිටියේ නැහැ. එයා මැරෙනවා කියලා දැනගත්තේ මැරෙන්න යන වෙලාවේ පිංගතුනි. නමුත් ඒ වෙලාවේ එයා ප්‍රමාද භාවයට පත් වෙලා ඒ ප්‍රමාද භාවය නිසාම අර ලස්සන මිනිස් ජීවිතයෙන් චුත වෙලා අන්න සතර අපායන්ට වැටෙනවා පිංගතුනි. එනම් මේ සතර අපායේ ජීවත් වෙන සෑම සත්වයෙක් කියන්නේ පෙර ජීවිතයේ පිංගතුනි සිල්පද බිඳගත් අකුසල් මූලයන් වඩපු
ලස්සන මනුස්සෙක්මයි. මෙන්න මේ අතාර්ථය අපි මතු කරලා ගන්න ඕනේ දුක ගැන කතා කරද්දි පිංගතුනි. එනිසා නිරේතුරුව මේ තිරිසන් ලෝකයේ සත්වයා විඳින්නා වූ අප්‍රමාණ දුක දකින්න. තිරිසන් ලෝකයේ සෑම සතෙක්ම නිරේතුරුව පිංගතුනි ද්වේෂය තුල බිය තුලමයි ජීවත් වෙන්නේ. ඒ වගේම නිරේතුරුව අකුසල් මූලයන් වඩමිනුයි ජීවත් වෙන්නේ. තව සතෙක් මරාගෙන කමින් තමයි තවත් සතෙක් ජීවත් වෙන්නේ. ඒ නිසාම මේ සතුන් අප්‍රමාණු අකුසල් නිරේතුරුව රැස් කරගන්නවා. ඒ වගේම තිරිසන් ලෝකයේ සතෙකුට ලෙඩක් හැදුනා, දුකක් හැදුනා කියලා කියන්න කෙනෙක් නෑ, බෙහෙතක් දෙන්න කෙනෙක් නෑ, ෆැනඩෝල් පෙත්තක් දෙන්න කෙනෙක් නෑ. නිරේතුරුවම අප්‍රමාණ රෝගී භාවයන් නිසා අප්‍රමාණ මේ සතුන් දුක් විඳිනවා. මට මතකයි මං එක්තරා ආරණ්‍යක වැඩ සිටිනකොට එක කුළුමීම දෙනෙකුට පැටියෙක් හම්බු වෙන්න ගියා. අනේ මේ පැටියා හම්බු වෙන්න ගිහිල්ලා මේ පැටියා දැන් හිර වෙලා තින්නේ, යා ලෝකෙට එන්නේ නැහැ. මේ පැටියා හිර වෙලා මේ කුළුමීම දෙන අප්‍රමාණ වේදනාවෙන් දවසක් දෙකක් දුක් විඳලා බලවත් වෙහෙසට පත්වීම නිසාම මේ කුළුමීම දෙන අර වැවට එනවා වතුර බොන්න. නමුත් වැවට ඇවිල්ලා වතුර බොද්දී අර මඩේ එක කකුලක් එරින වෙලාවේ අර වැවේ හිටිය කිඹුලා පැනලා අර කුළුමීම දෙන ඇදගෙන මරාගෙන කනවා. ඒතර බලන්න අමුවේ අර සතාව මරාගෙන කද්දි එක පැත්තකින් අර පැටියාව හිර වෙලා පැටියත් එතන මරණාසන්නව ඉන්නවා. මෙතන මේ අම්මා අප්‍රමාණ දුකටපත් වෙලා අමුවේ අර කිඹුලාට ආහාරයක් බවටපත් වුණා. නමුත් බලන්න මේ දුක ඒ සතා කාට කියන්නද? වින්නබු අම්මා කෙනෙකුට කියන්නද? දොස්තර මහත්තයෙකුට කියන්නද? ෆැනඩෝල් පෙත්තක් ඉල්ලන්නද? එනිසා මේ සතර අපා සත්වයින් පිංගතුණි තමන්ගේ දුක තමන් දරාගෙන අප්‍රමාණ දුකටපත් වෙනවා. ඒ වගේම പ്രേත ලෝකයේ අප්‍රමාණ දුක් විඳින പ്രേතයින් ඉන්නවා. සමහර പ്രേතයින් ඉන්නවා උපත සකස් කර ගනිද්දිම පිංගතුණි ඒගොල්ලන්ට කටක් නැහැ පිංගතුණි, කට පූට්ටු වෙලා තියෙන්නේ. මුඛයක් නැහැ, ආහාර ගන්න කටක් නැහැ. මොකද පෙර ජීවිතයේ දන් දුන්නේ නැහැ, ලෝභ සිත් වැඩුවා. සංඝයා අරමුණු කරගෙන දෙන්නා වූ දානයන් විවේචනය කළා. ඒ නිසාම පිංගතුණි මැරෙන මොහොතේ പ്രേත ලෝකෙට වැටුණා. කටක් නැතුවයි උප්පත්තිය සකස් කරගන්නේ. සමහර പ്രേතයෝ പ്രേත ලෝකේ ජීවත් වෙනවා. සෙම ටිකක් සොටු ටිකක් කෑවත් ඒ ශනේම් මෙයා සෙම ටික සොටු ටික වමනේ කරනවා පිංගතුණි. කුසට ආහාරයක් පිළිගන්නේ නැහැ, කුස ප්‍රතික්ෂේප කරනවා. ඇයි? පෙර ජීවිතේ දන් දුන්නේ නැහැ පිංගතුණි. අනුන්ට දන් දෙන්න දුන්නේ නැහැ, නිරේතුරුව දානයන් වැළැක්කුවා. සමහර പ്രേතෙයින් ඉන්නවා නිරේතුරුව ලේ වමනය කරමින් තමයි ජීවත් වෙන්නේ පිංගතුණි. ලේ වමනය කරමින් ජීවත් වෙන්නේ මේ දානයට අදාළ අකුසල් සංස්කාර පෙර ජීවිතේ. ඒ වගේම සමහර പ്രേතෙයින් പ്രേත ලෝකවල ජීවත් වෙනවා. මනුස්ස ලෝකයේදී මුසාවාදා, පිසුනා වාචා, පරුසා වාචා, සම්පප්පලාපා කියන මේ වචනෙන් කරන්නා වූ අකුසල් සිද්ධ කරලා බොරු කියලා මුසාවාද කතා කරලා සම්පප්පලාප කතා කරලා ඒ අකුසල් විපාකයන් නිසා പ്രേත ලෝක ඉපදෙනකොට මේ කට දිව වන වෙලා කුණු වෙලා උප්පත්තිය සකස් කරගන්න පිංගතුණි. ගොළුභාවයට පත් වෙලායි උප්පත්තිය සකස් කරගන්නේ. ඒ වගේ කාමයේ වරදවා හැසිරීම නිසා പ്രേත ලෝකෙට වැටුනොත් ඒ പ്രേත ලෝකෙට වැටෙන പ്രേතයා പ്രേතිය මේ මුළු ශරීරෙම වන වෙලා කුණු වෙලායි උප්පත්තිය සකස් කරගන්නේ. මේ වන වෙච්ච කුණු වෙච්ච പ്രേත ජීවිතය දරාගෙන එයා අනිත් പ്രേතයින් ළඟට කාමයේ ඉල්ලගෙන යනවා. නමුත් ඒ කිසිම කෙනෙක්ගෙන් කාමයේ ලැබෙන්නේ නැහැ පිංගතුණි. කාමයේ නොලැබීමේ දුක දරාගෙන අර තුවාලවල වේදනාව දරාගෙන අප්‍රමාණ දුකක් මේ සත්වය විඳිනවා. ඒ වගේමයි පිංගතුණි නිරේතුරුව പ്രേත ලෝකයේ ජීවත් වෙන සෑම සත්වෙක්ම පිංගතුණි අප්‍රමාණ දුක තුලමයි ජීවත් වෙන්නේ. පෙර ජීවිතේ මත් වතුර පාවිච්චි කරපු මිනිස්සයෝ ඒ මත් වතුර උපාදානය කරගෙන പ്രേත ලෝකයට වැටුණොත් ඒගොල්ලෝ වයින් ස්ටෝස් එකක් ආශ්‍රිතව තමයි, අරක්කු විකුණ තැනක් ආශ්‍රිතව තමයි උප්පත්තිය සකස් කරගන්නේ. උප්පත්තිය සකස් කරගෙන ඒවා ආග්‍රහණය කරමින්, ඉව කරමින්, සුවඳ කරමින්, ඒ මත් වතුර උපාදානය කරමින් ඒගොල්ලෝ ජීවත් වෙනවා පිංගතුණි. ඒ වගේ සතුන් මරලා പ്രേත සතර අපායට වැටුණොත් පිංගතුණි අප්‍රමාණ වේදනාත්මක දුක් ඒ සත්වය අත්විඳිනවා. එනම් බලන්න මේ പ്രേත ලෝකයේ සත්වයා විඳින දුක කියන්නේ පිංගතුණි
මේ අතීතයේ මනුස්ස ජීවිතයක් ලැබපු කෙනෙක් විඳින්නා වූ දුකක්මයි. ඒ වගේම බුදුරජාණන් වහන්සේ අසුර ලෝකය ගැන දේශනා කරනවා. මේ මහ සාගරයේ උපාදානය කරගෙන ජීවත් වෙන අය මරණයෙන් පස්සේ මැරෙන වෙලාවේ මහ සාගරය කෙරෙහි තෘෂ්ණාව ඇති කරගත්තොත් ඒ තෘෂ්ණාව නිසාම අර ලවණ ජලය උපාදානය කරගෙන අර මහ සාගරයේ කිමිදි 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 මුළු ජීවිත කාලෙම ජීවත් වෙන අසුරේ බවට පත් වෙනවා. ඒ වගේම බුදුරජාණන් වහන්සේ නිර්යන් 128ක් ගැන දේශනා කරනවා. අප්‍රමාණ සත්වයා දුකෙන් පිරුණා වූ නිර්යන් 128ක් ගැන බුදුරජාණන් වහන්සේ මහා නිර්ය ගැන මුලින්ම කියනවා. චතුස් ද්වාරය චතුස් කන්‍යය කියන මේ මහා නිර්යන් දෙක ගැනයි බුදුරජාණන් වහන්සේ මුලින්ම දේශනා කරන්නේ. මේ මහා නිර්යන් දෙක ගිනි ජාලාවන්ගෙන් ගැවසීගත් නිර්යන් දෙකක් කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. ඒ වගේම බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ නිර්ය පිහිටලා තියෙන්නේ මේ මහ පොළව යටට යොදුන් දසදහස් ගානක් යටයි කියලා පින්වතුනි. යොදුන් දසදහස් ගානක් යටයි මේ චතුස් කන්‍ය චතුස් ද්වාරය කියන මහා නිර්ය පිහිටලා තියෙන්නේ. මේ නිර්යන් කවුරුත් ගොඩනගපු දේවල් නෙමේ. දෙවියෙක් බ්‍රහ්මයෙක් මිනිස්සෙක් ගොඩනගපු දේවල් නෙමේ පින්වතුනි. යම් කෙනෙක් නඩත්තු කරන දෙයක් නෙමේ නිර්ය කියන්නේ. මේ නිර්ය කියන්නේ මහ පොළව යට යොදුන් දසදහස් ගානක් යට තියෙන ස්වභාවික පරිසර කලාපයක් පින්වතුනි. ස්වභාවික පරිසර කලාපයක් ගිනි කඳු වලින් ගහන වුණා වූ ස්වභාවික පරිසර කලාපයක් තමයි මේ නිර්ය කියලා කියන්නේ. අපි මේ මනුස්ස ලෝකයේ තියෙන විවිධ වූ පරිසර කලාපයන් දකිනවා. සීත දේශ ගුණ තියෙන හිම මිදෙන පරිසර කලාපයන් තියෙනවා. ඒ වගේම කාන්තාර පරිසර කලාපයන් තියෙනවා. ඒ වගේම වැලි කුණාටු වලින් ගහන පරිසර කලාපයන් තියෙනවා. ඒ වගේ වියලි පරිසර කලාපයන් තියෙනවා. ඒ වගේ පිංගතුණී නිරය කියලා කියන්නේ මේ මහ පොළව යට තියෙන ස්වභාවික පරිසර කලාපයක් පිංගතුණී. මේක ස්වභාවික ගිනි කඳු යායක් පිංගතුණී. මේ ගිනි කඳු යායේ තමයි අකුසල් කරලා මේ අකුසල් උපාදානිය නිසා මැරෙන සත්වයා ගිහිල්ලා උප්පත්තිය ලබන්නේ. දැන් ඔබ හිතන්න මාළුවෙක් ජලයේ උපද ලබන්නේ කුමක් නිසාද? ඊට අදාළ අකුසල් තියෙන නිසා. කෙනෙක් මේ ලස්සන පරිසරයේ උපත ලබද්දී තව කෙනෙක් කාන්තාර පරිසරයේ උපත ලබන්නේ කුමක් නිසාද? ඒ කාන්තාර පරිසරයේ උපත ලබන්න අදාළ අකුසල් සංස්කාර නිසා. පෙර ජීවිතේ වනාන්තර විනාශ කරලා ගස්කොළන් කපල දැම්මා, පරිසරය විනාශ කරා, එහි අකුසල් විපාක නිසා අන්න ගිහිල්ලා අර කාන්තාර දේශගුණයේ අවකාශයේ උප්පත්තිය ලැබෙනවා. ඒ වගේම සමහර ප්‍රදේශවල මිනිස්සු අප්‍රමාණ දුක් විඳිනවා. වතුර කලයේ ඔළුව තියාගෙන කිලෝමීටර් ගාණක් යනවා වතුර කලයක් ගන්න. ඉතාමත් දුක් විඳමින් ජීවත් වෙන්නේ දවසට එක වේලයි කන්නේ. ඇයි එවැනි ජීවිතයක් තියෙන තැනක එවැනි තැනක යා උප්පත්තිය ලැබුවේ? පෙර ජීවිතයේ අකුසල් විපාකයන් නිසා. දන් දුන්නේ නැහැ. මේ අකුසල් විපාකයන් නිසා ඊට අදාළ තැන උප්පත්තිය සකස් කරගත්තේ. ඒ වගේ යම් කෙනෙක් ලෝභ ద్వේෂ මෝහයන් බලවත් ආකාරයෙන් වඩලා අවසාන චුතිසිතට මේ අකුසලයක් උපාදානය වෙද්දී අන්න යාර ගිනි කඳු වලින් ගහන වූ අර ස්වභාවික පරිසර කලාපේ එයා උප්පත්තිය සකස් කරගන්නවා. මේ පරිසර කලාපයන් කවුරුත් ඇති කරපු දේවල් නඩත්තු කරපු දේවල් නෙමේ, ස්වභාවිකව ඇවිලෙන්නා වූ ගිනි කඳු පිංගතුනේ. දැන් බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ මහා නිරයට වැටුණ කෙනා මේ මහා නිරේ හතර වටේට ශක්තිමත් තාප්ප හතරක් තියෙනවා කියලා පිංගතුනේ. එතකොට මේ ශක්තිමත් තාප්ප හතර කියන්නේ කවුරුත් බැඳ තාප්ප නෙමේ පිංගතුනේ. අර ගිනි කඳු වලින් ගලාගෙන යන ලාවා වැගිරිලා ඒ ලාවා ඝන බවටපත් වෙලා ඒවා තුලින්ම ස්වභාවිකව ඇදුණු තාප්ප පිංගතුනේ. මෙන්න මේ කොටු වෙච්ච තාප්පෙට කොටු වෙලා අවුරුදු දස දහස් ගානක් මේ චතුස් කන්‍ය කියන මහා නිරේ ගින්නට පිච්චි පිච්චි මෙරි මෙරි ඉපදෙනවා කියලා කියනවා. මෙහෙම ඉපදිලා අවුරුදු දස දහස් ගානක් මේ ගින්න ගින්දර තුල ජීවත් වෙලා ඊළඟට යා මෙතනින් පලා යන්න ගිහිල්ලා වැටෙන්නේ අලු නිරේට කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. එතකොට දැන් චතුස් කන්‍ය චතුස් ද්වාරය කියන්නේ මහා ගිනි ජාලා තියෙන තැන් දෙකක්. එතනින් පයින් කෙනා කොහාටද වැටෙන්නේ? අලු නිරේට පිංගතුනේ. එතකොට මේ අලු නිරේ කියන්නේ කවුරුත් හදපු දෙයක් නෙමේ, කවුරුත් නිර්මාණය කරපු දෙයක් නෙමේ. මේ මහා ගිනි කඳු වලින්
ගලාගෙන යන ලාවා ගලාගෙන ගිහිල්ලා නිවුන තැන තමයි අන්න අලු නිරේ බවට පත් වෙලා තියෙන්නේ. මේ ලාවා වලින්මයි මේ අලු සකස් වෙලා තියෙන්නේ. අන්නේ අලු නිරේට වැටෙන කෙනා කකුල තියෙන තැන පිච්චි පිච්චි ගිනි අම්මු පරිසරේ අවුරුදු දසදහස් ගාණක් ජීවත් වෙනවා කියනවා. ඊට පස්සේ මේ අලු නිරේන් ඉස්සරහට යන කෙනා, එතනින් බේරෙන්න යන කෙනා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා හිඹුල් වනයේට වැටෙනවා කියලා. පිංගතුනේ පිංගතුල්ලා ඔය කටු ඉඹුල කියලා කියනවනේ. මේ කටු ඉඹුල කියන්නේ මේ එල්ලුම් ගහ වගේ දෙයක් නෙමේ පිංගතුනේ. කවුරුත් හදපු දෙයක් නෙමේ, කවුරුත් නඩත්තු කරපු දෙයක් නෙමේ. මේ කටු ඉඹුල් වනය කියලා කියන්නේ ඒ පරිසර කලාපයේ අර උෂ්ණාධික පරිසරයට ඔරොත්තු දෙන ශාක වලින් පිරුණු කලාපයයි පිංගතුනේ. මේ උෂ්ණාධික භාවය නිසා මේ ශාක ස්වභාවිකවම පිංගතුනේ කටු වලින් ගහනයි පිංගතුනේ. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා හිඹුල් වනේ සෑම ගහකම මුලෙත් කටු තියෙනවා, පොත්තෙත් කටු තියෙනවා, අත්තෙත් කටු තියෙනවා, කොලෙත් කටු තියෙනවා කියලා. සෑම තැනම කටු වලින් පිරලා තින්නේ අය අර උෂ්ණාධික දේශගුණයට ඔරොත්තු දෙන්න පිංගතුනේ. ඔබ දැකලා ඇති අපේ රටේ වියලි කලාපයේ හුඟක් ශාකවල කටු සහිත ශාක තමයි තියෙන්නේ අර දේශගුණයට ඔරොත්තු දෙන්න. එතකොට මේ හිඹුල් වනයේට වැටෙන කෙනා නිරේතුරුව මේ කටු වලට ඇනීම නිසාම පිංගතුනේ මුළු ශරීරෙම නිරේතුරුව වේදනාවටපත් වෙනවා කියනවා. මොකද මහ පොළව ගිනියම් වෙලා තියෙන්නේ. එයාට නවතින්න බෑ, එයා අනිවාර්යයෙන්ම දුවන්න ඕනේ. නමුත් දුවනකොට මොකද වෙන්නේ? අර හිඹුල් වනයේ තියෙන කටු වලට ඇඹරිලා කැපිලා මුළු ශරීරෙම විනාශ වෙනවා කියනවා. මේ හිඹුල් වනයේට පස්සේ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා අසිපත්‍ර වනය කියලා වනයක් තියෙනවා කියලා. මේ අසිපත්‍ර වනය කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ ඒ අසිපත්‍ර වනයේ තියෙන සෑම ගහකම තියෙන කොළ පිහියක තියෙන දැලි පිහියක තියෙන මෝහත තියෙනවා කියලා කියනවා පිංගතුනි. අර උෂ්ණාධික දේශගුණයට ඔරොත්තු දෙන්න නිරේතුරුව මේ උෂ්ණාධික භාවයත් අධික සුළඟත් නිසා මේ පත්‍ර නිරේතුරුව පිංගතුනි කැපෙන පිහියක් වගේ කියලා කියනවා. මේ ගස්වල තියෙන සෑම පොත්තක්ම සෑම මුලක්ම කැපෙන පිහියක් වගේ කියලා කියනවා. එතකොට අර නිරිසතා එතෙන්ට වැටුණාට පස්සේ අසිපත්‍ර වනයේට වැටුණාට පස්සේ දැන් මෙයාට නවතින්න බෑ. මොකද පොළව ගිනියම් වෙලා තියෙන පිංගතුනේ නවතින්න බෑ. දැන් අපිට මේ කැලේක ඇවිදිද්දි කටු තියෙනවා නම් අපිට මගහැරලා යන්න පුළුවන්. නමුත් මේ අසිපත්‍ර වනයේදී හිඹුල් වනයේදී ඒක කරන්න බෑ පිංගතුනේ. ඇයි? මහ පොළව ගිනියම් වෙලායි තියෙන්නේ. ගිනියම් වෙච්ච මහ පොළවේ නවතින්න බෑ. අනිවාර්යෙන්ම අපි දුවන්න ඕනේ පිංගතුනේ. දුවන මොහොතේ අන්න බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා අර අසිපත්‍ර වනේ අර මේ දැඩි විදියට දැලි පිහිය වගේ මෝහත තියෙන අතු වලට රිකිලි වලට කොළ වලට කැපිලා නහය කැපිලා යනවා කියනවා, බෙල්ල කැපිලා යනවා කියනවා, උදරය කැපිලා යනවා කියනවා, අතපය කැපිලා යනවා කියනවා. ඒ නිරිසතා මෙරි මෙරි උපදිනවා කියලා කියනවා. මෙතනින් අසිපත්‍ර වනයේට පස්සේ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ශාරෝදක නදිය කියලා නදියක් තියෙනවා කියලා පිංගතුනේ. දැන් මේ මනුස්ස ලෝකේ අප්‍රමාණ ඇලදොල ගංගාවන් තියෙනවනේ. ඒ වගේ මේ නිරේ තියෙන ගංගාවට තමයි මේ ශාරෝදක නදිය කියලා කියන්නේ පිංගතුනේ. මනුස්ස ලෝකේ ගංගාවල මේ වැසි ජලය නිසා ජලය පිරලා තියෙනවා වගේ මේ නිරේ තියෙන ගංගාවල තියෙන පිංගතුනේ ලෝදිය ගලාගෙන ආපු යෝධියමයි පිංගතුනේ. ගිනියම් වූ ජලයයි තියෙන්නේ. ගිනියම් වෙලා තියෙන්නේ මේ ජලය. දැන් අර නිරිසතා අප්‍රමාණ දුක් විඳලා අර ශාරෝදක නදියට වැටෙන වෙලාවේ අනේ පිපාසය නිසාම අර ජලය බොනවා කියනවා. නමුත් බොන්නේ ගිනි වතුර පිංගතුනේ. දිව පිච්චෙනවා කියනවා, උදුර පිච්චෙනවා කියනවා, බඩවැල් පිච්චෙනවා කියනවා. ඒ පිච්චීම නිසා මේ නිරිසතා මෙරි මෙරි උපදිනවා කියලා කියනවා. එනම් බලන්න මේසා දරුණු නිරයක් 128ක් බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මහණෙනි, මම මේ නිරයන් ගැන දේශනා කරන්නේ කවුරුත්ගෙන් අහලාවත් කවුරුවත් කියපු නිසාවත් නෙමේ. මම පතක පොතක දැකලා නෙමේ මම මේ දේශනා කරන්නේ. මම මගේ උතුම් සම්මා සම්බුද්ධ ඥාණයෙන් දැකලමයි මේ නිරයන් ගැන දේශනා කරන්නේ. මේ සත්වයා මැරිලා ගිහිල්ලා උපදින චුතූපපාත ඥාණයෙන් දැකලමයි මේ සත්වයා නිරේ විඳින්නා වූ දුක ගැන මම දේශනා කරන්නේ. අතීතේ සත්වයා ඉපදුනා වූ තැන පූර්වේ නිවාසානුස්සති ඥාණයෙන් දැකලමයි
මම මේ නිරයන්ගේ සතරපායන්ගේ දුක අපි මන් දේශනා කරන්න කියලා. එමනම් පිංගතුල්ලා දුක කියන කාරණේදී මේ මනුස්ස ලෝකයේ මනුස්සෙක් රෝගී භාවය නිසා දුප්පත් භාවය නිසා අනාථ කඳවුරක මහලු නිවාසක ඉන්න අය විඳින්නා වූ දුක දැකලා අනේ මේකයි දුක කියන තැන නම් හිතන්න එපා, එතනදී ඔබ මුලාවටපත් වෙනවා පිංගතුනේ. එනිසා දුක කියන කාරණේදී නිරතුරුවම මේ සතර අපායේ දුක මතු කරලා දකින්න, මේ සතර අපා දුක මතු කරලා දකින්න. මොකද අපේ ජීවිතයේදී අපි යම් මොහොතක මරණාසන්න මොහොතේදී අපි දුර්වල වුණොත් පිංගතුනේ එක ෂණයෙන් මේ භයානක කටුක සතර අපායට වැටෙන්න තියෙන ඉඩකඩ සම්පූර්ණයෙන්ම විවෘතයි පිංගතුනේ. උතුම් සෝවාන් ඵලයට පත්වෙන මොහොත දක්වා අපි මොන පින්කම් කරමින් ජීවත් වුණත් උපාදාන පච්චයා භවෝ කියන ධර්මතාවය තුල නිරය කියන සතරපාය කියන කාරණයට අපි තාම විවෘතයි පිංගතුනේ. එනිසා නිරේතුරුව බුදුරජාණන් වහන්සේ මේ දුක්ඛ සත්‍ය තුලින් මේ පළවෙනි ආර්ය සත්‍ය තුලින් මතක් කරන දුක කියන කාරණයේ තියෙන කටුක භාවය නුවණින් දකින්න, විවේකීව ඉන්න වෙලාවට පිංගතුල්ලා නුවණින් දකින්න, ඔබත් මමත් සංසාරේ පටිච්ච සමුප්පන්නව මේ තිරිසන් ලෝකවල ඉපදිලා අවුරුදු දස දහස් ගණන් ලක්ෂ ගණන් තනකොළ පුන්නක්කු කකා ජීවත් වෙච්ච අතීතයේ සිහියට නගන්න, ඔබත් මමත් අතීතේ ප්‍රේත ලෝකවලට වැටිලා සෙම් සොටු කපා කල්ප ගානක් ජීවත් වෙච්ච දුක්ඛිතේ අතීත පටිච්ච සමුප්පන්න ජීවිත සිහිපත් කරන්න, අර ලවණ රසය උපාදානය කරගෙන මහසාරේ සාගරේ කිමිදි කිමිදි කල්ප ගණන් ජීවත් වෙච්චේ අතීතයේ සිහිපත් කරන්න, නිරයන්ට වැටිලා ගින්දර යෝධිය බිබී අප්‍රමාණ දුක් විඳුනා වූවේ අතීත පටිච්ච සමුප්පන්න ජීවිත සිහියට නගා ගන්න, සිහියට නගාගෙන මේ දුක කියන කාරණය පිළිබඳ යථා භෝධය බිය ඇති කරගන්න පිංගතුනේ. මේ දුක කෙරෙහි බිය ඇති කරගන්න කෙනාමයි මේ දුකෙන් මිදෙන මාවත මතු කරලා ගන්න පිංගතුනේ. එනම් බුදුරජාණන් වහන්සේ මුලින්ම මේ දුක කියන කාරණය දේශනා කරලා දෙවනුව දේශනා කරනවා මේ දුක ඇති වෙන්න හේතුව මොකක්ද කියලා පිංගතුනේ. පළවෙනුව දුක ගැනයි දේශනා කරන්නේ. මේ ලෝක ධාතුවේ වෙන කිසිම ශාස්තුන් වහන්සේ කෙනෙක් මේ දුක කියන කාරණය මතු කරලා පෙන්නුවේ නැහැ පිංගතුනේ. මේසා සතර අපා දුකක් තියෙනවා කියලා මතු කරලා පෙන්නුවේ නැහැ. ඒ දුක මතු කරලා පෙන්නලා දුකට හේතුව මතු කරලත් පෙන්නුවේ ලෞතුරා බුදුරජාණන් වහන්සේමයි. මුලින්ම දුක කියන කාරණය කියලා දෙවෙනි ආර්ය සත්‍යදී බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා දුකට හේතුව තෘෂ්ණාව කියලා පිංගතුනේ. කුමක් කෙරෙහි තෘෂ්ණාවද? පංච උපාදානස්කන්ධය කෙරෙහි තියෙන තෘෂ්ණාව පිංගතුනේ. මේ සත්වයා රූප වේදනා සංඥා සංකාර විඥාන කෙරෙහි ඇති කරගන්නා වූ තෘෂ්ණාවේ ප්‍රමාණයට ඒ සත්වයා දුක තුල ජීවත් වෙනවා පිංගතුනි. එනිසා මුලින්ම දුක කියන කාරණය මතු කරලා පෙන්නවා. දෙවනුව දුකට හේතුව තෘෂ්ණාව කියන කාරණය මතු කරලා පෙන්නවා. තුන්වෙනුව පිංගතුනි දුක නැති කරන්න නම් තෘෂ්ණාව නැති කරන්න ඕනේ කියන කාරණය මතු කරලා පෙන්නවා. හතරවෙනි ආර්ය සත්‍ය දියන්න ලෞතුරා බුදුරජාණන් වහන්සේ දුක නැති කිරීමේ තෘෂ්ණාව නැති කිරීමේ මාර්ගය ආර්ය අෂ්ටාංගික මාර්ගයයි කියලා දේශනා කරනවා. මෙන්න මේක තමයි මේ ලෝකේ නිවන් මාර්ගයේ පිංගතුනේ. මේ ලෝක ධාතුව තුල ලෞතුරා බුදුරජාණන් වහන්සේ නමක් පහළ වෙන්නේ මේ එකම එක සැප ලැබීමේ මාර්ගය වෙන ආර්ය අෂ්ටාංගික මාර්ගය දේශනා කිරීම සඳහාමයි පිංගතුනේ. ආර්ය අෂ්ටාංගික මාර්ගයෙන් තොර නිවන් මාර්ගයක් මේ ලෝක ධාතුව තුල නැහැ පිංගතුනේ. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ඔබ ලෞකික සැප ලබන්න කැමති නම් ඔබ ඊළඟ ජීවිතයේ දිව්‍ය ලෝකෙට බ්‍රහ්ම ලෝකෙට සශ්‍රීක මිනිසෙක් වෙන්න කැමති නම් ඒ කියන්නේ ලෞකික සැපයට ඇති එකම මාර්ගය ආර්ය අෂ්ටාංගික මාර්ගයයි කියලා පින්වතුනි. ඒ වගේම දෙවනුව බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ඔබට භව නිරෝධයට තියෙන එකම මාර්ගයත් ඒ කියන්නේ සෝවාන් සකෘදාගාමි අනාගාමි අරිහත් ඵලයන් තුලින් භව නිරෝධයට තියෙන මාර්ගයත් මේ උතුම් ආර්ය අෂ්ටාංගික මාර්ගයයි කියලා පිංගතුනි. එනම් පිංගතුල්ලා තුල විශ්වාසයක් තියෙන්න ඕනේ බුදුරජාණන් වහන්සේ දේශනා කළා වූ ආර්ය අෂ්ටාංගික මාර්ගය කියන මේ කාරණා අට තුල
උතුම් චතුරාර්ය සත්‍ය අවබෝධයට අදාළ සියලුම ධර්මතාවයන් කැටි වෙලා තියෙනවායි කියන කාරණේ තේරුම් ගන්න පිණිසුනි. මොකද බුදුරජාණන් වහන්සේ නිවන් මාර්ගය හැටියට දේශනා කරන්නේ ආර්ය ෂ්ටාංගික මාර්ගයේ පමණක්මයි පිණිසුනි. වෙන මාර්ගයක් දේශනා කරන්නේ නැහැ. බුදුරජාණන් වහන්සේ නිවන් මාර්ගය හැටියට ආර්ය ෂ්ටාංගික මාර්ගය නම් දේශනා කරන්නේ මේ ආර්ය ෂ්ටාංගික මාර්ගය තුල සෝවාන් සකුරුදාගාමි අනාගාමි අරිහත් මේ සියලුම ඵලයන් ලැබීමේ මාර්ගය සැඟවිලා තියෙන්න ඕනේ පිංගතුනි. සැඟවිලා තියෙන්නේ මොකද? මේකයි නිවන් මාර්ගය. ඒ නිසා පිංගතුල්ලා මුලින්ම මේ ආර්ය ෂ්ටාංගික මාර්ගයේ පිංගතුනි පින කුසලය වැඩෙන ආකාරයෙන් ජීවිතයට එකතු කරගන්න. මුලින්ම පින කුසලය වැඩෙන ආකාරයෙන් ජීවිතයට එකතු කරගන්න. මේ පින කුසලය වැඩෙන ආකාරයෙන් ආර්ය ෂ්ටාංගික මාර්ගයේ ජීවිතයට එකතු කර ගැනීමදී ඔබ තුල ආර්ය ෂ්ටාංගික මාර්ගයේ වැඩෙන්නේ ලෞකික ආර්ය ෂ්ටාංගික මාර්ගයක් හැටියටයි පිංගතුනි. ලෞකික ආර්ය ෂ්ටාංගික මාර්ගයක් හැටියටයි. මේ ලෞකික ආර්ය ෂ්ටාංගික මාර්ගය විදර්ශනා නුවණින් දැක්කේ තනයි අන්න ලෝකෝත්තර ආර්ය ෂ්ටාංගික මාර්ගය සකස් කරගන්නේ. එනිසා මුලින්ම පිංගතුල්ලා හඳුන ගන්න ඕනේ ආර්ය ෂ්ටාංගික මාර්ගය කියන්නේ කුමක්ද කියලා පිංගතුනි. පින්වත් ඔබට මේ උතුම් ආර්ය ෂ්ටාංගික මාර්ගය හඳුනගලා දෙන්නේ කාරණා තුනක් විසින් කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. මොකක්ද ඒ කාරණා තුන? කල්යාණ මිත්‍රාශ්‍රය, සද්ධර්ම ශ්‍රවණය, නුවණින් මෙනෙහි කිරීම කියන කාරණා තුන පිංගතුනි. පිංගතුල්ලාට මේ කාරණා තුනයි ආර්ය ෂ්ටාංගික මාර්ගය හඳුන්ලා දෙන්නේ පිංගතුනි. යම් පිංගතෙකුට කල්යාණ මිත්‍රාශ්‍රය දුර්වල නම්, සද්ධර්ම ශ්‍රවණය දුර්වල නම්, නුවණින් මෙනෙහි කිරීම දුර්වල නම්, එයා කවදාක්වත් ආර්ය ෂ්ටාංගික මාර්ගය හඳුනගන්නේ නැහැ පිංගතුනි. එයා ආර්ය ෂ්ටාංගික මාර්ගයේ නාමයෙන් මිච්ඡා ආර්ය ෂ්ටාංගික මාර්ගය තුලයි ගමන් කරන්නේ. ඒ නිසා නිරේතුරුව පිංගතුල්ලා කල්යාණ මිත්‍රාශ්‍රය ලැබමින් සද්ධර්ම ශ්‍රවණය කරමින් ශ්‍රවණය කළා වූ සද්ධර්මයේ නුවණින් මෙනෙහි කරමින් මේ ආර්ය ෂ්ටාංගික මාර්ගය හඳුනගන්න. ඔබ ආර්ය ෂ්ටාංගික මාර්ගය හඳුනගත්තට පස්සේ ඔබ දක්ෂ වෙන්න ඕනේ මේ ආර්ය ෂ්ටාංගික මාර්ගයට නිවැරදි දොරටුවෙන් ඇතුල් වෙන්න පිංගතුනි. නිවැරදි දොරටුවෙන් ඇතුල් වෙන්න. මොකද වර්තමාන සමාජයේ අප්‍රමාණ පිරිස් මේ ආර්ය ෂ්ටාංගික මාර්ගයේ නිවැරදි දොරටුවෙන් ඇතුල් වෙන්නේ නැතුව අතුරු දොරටු වලින් ඇතුල් වෙලා පිංගතුනි මාර්ගයේ දුර්වලභාවයට පත් කර ගන්නවා. එනිසා නිරේතුරු ආර්ය ෂ්ටාංගික මාර්ගයට ඔබ ඇතුල් වෙද්දී සම්මා දිට්ඨිය කියන දොරටුවෙන් ඔබ ඇතුල් වෙන්න ඕනේ පිංගතුනි. සම්මා දිට්ඨිය කියන දොරටුවෙන්. මොකද සමහර පිංවතුල්ලා ඉන්නවා සම්මා දිට්ඨිය කියන තැන මගහැරලා සීලයට අදාළ තැන් වලින් සමාධියට අදාළ තැන් වලින් ආර්ය ෂ්ටාංගික මාර්ගයට ඇතුල් වෙනවා පිංගතුනි. සම්මා දිට්ඨිය වැඩිලා නැහැ. සම්මා දිට්ඨිය වැඩෙන්නේ නැතුව අපි සීලය තැනින් එහෙම නැත්නම් සමාධිය තැනින් ආර්ය ෂ්ටාංගික මාර්ගයට ඇතුල් වුණොත් ඔබ තුල ඒ ධර්මයන් වැඩෙන්නේ මිච්ඡා ආර්ය ෂ්ටාංගික මාර්ගයක් හැටියටයි පිංගතුනි. මොකද ඔබ සම්මා දිට්ඨිය තුලින් ඇතුල්ුනේ නැහැ. ඒ නිසා නිරේතුරුව කල්යාණ මිත්‍රාශ්‍රය සද්ධර්ම ශ්‍රවණයේ නුවණින් මෙනෙහි කිරීම තුල මේ ආර්ය ෂ්ටාංගික මාර්ගය හඳුනගෙන ආර්ය ෂ්ටාංගික මාර්ගයේ නිවැරදි දොරටුව වෙන සම්මා දිට්ඨියෙන් ඇතුල් වෙන්න පිංගතුනි. අන්න දැන් ඔබ සම්මා දිට්ඨිය කියන දොරටුවෙන් ආර්ය ෂ්ටාංගික මාර්ගයට ඇතුල් වුණාම අන්න සම්මා දිට්ඨිය අර්ථයන්ගෙන් ඔබ පරිපූර්ණභාවයට පත් වෙනවා පිංගතුනි. මොනවාද සම්මා දිට්ඨිය අර්ථයන් කියන්නේ? එක, තෙරුවන් කෙරෙහි වූ සද්ධාව. එයා තෙරුවන් කෙරෙහි සද්ධාව තුල ශක්තිමත් වෙනවා. එයා දකිනවා බුදුරජාණන් වහන්සේගේ අයෝමයේ ශක්තිය, අයෝමයේ ඥාන ශක්තිය, අයෝමයේ කරුණා ගුණය එයා නුවණින් දකිනවා. එයා නුවණින් දකිනවා ලෞතුරා බුදුරජාණන් වහන්සේ සතු මහා කරුණාවේ ශක්තිය නුවණින් දකිනවා. මේ මොහොතේ අපි මේ උතුම් සද්ධර්මයේ සරණ ලබන්න, මේ උතුම් සද්ධර්මයේ රැකවරණය ලබන්න, මේ උතුම් සද්ධර්මයේ ලබන්නා වූ සැනසිල්ල ලබන්න අනේ බුදුරජාණන් වහන්සේ කොයිසා කැපවීමක් කළාද කියන කාරණේ නුවණින් දකිනවා. සාරා සංඛ කල්ප ලක්ෂ ගානක් බෝධිසත්වයින් හැටියට සංසාරේ කළා වූ අප්‍රමාණ කැපවීම් නුවණින් දකිනවා. එදා දීපංකර බුදුරජාණන් වහන්සේගේ පාදමූලෙදී අපේ බෝධිසත්වයින්ට අවශ්‍ය නම් තිබුණා
දීපංකර බුදුරජාණන් වහන්සේගෙන් එක ගාථා පදයක් අහලා උතුම් චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්න. නමුත් එදා බෝධිසත්වයන් චතුරාර්ය සත්‍ය අවබෝධය කරා යන්නේ නැහැ. බෝධිසත්වයෝ කල්පනා කරනවා, මම තනිවම නිවන් අවබෝධ කරගන්නේ නැහැ. මම තවත් කෝටි ප්‍රකෝටි ගානකට මේ උතුම් ධර්මයේ සරණ කියලා දීලයි මන් නිවන් අවබෝධ කරගන්නේ කියලා. තමන්ගේ අතට ආපු නිර්වාණ බෝධය අතහැරලා භවයට ගමන් කරනවා පින්වතුනි. කුමක් උදෙසාද ඔබටත් මටත් මේ මොහොතේ මේ ලබන සැනසිල්ල ලබා දීම උදෙසා පින්වතුනි. මේ විදිහට භවයේ තුලට ගමන් කරලා දස පාරමී ධර්මයන් පුරමින් සාරා සංක කල්ප ලක්ෂ ගානක් පටිච්ච සමුප්පන්නව ඉපදෙමින් මැරෙමින් ගමන් කරනවා. බුදුරජාණන් වහන්සේ පසු කාලෙක දේශනා කරනවා, ආනන්ද මම මේ සංසාරේ බෝධි සම්භාරයන් පුරණ කාලේ මම මේ මහ සාගරයේ ජලයට වඩා රුධිරය දන් දුන්නා ආනන්ද, මම මේ මහ පොළවේ පසට වඩා ශරීර මාංශ දන් දුන්නා ආනන්ද, මම මේ ආකාශයේ තියෙන තරු කැටවලට වඩා මගේම ඇස් පටිච්ච සමුප්පන්න ඇස් ගලවා ගලවා දන් දුන්නා ආනන්ද, මට බිරිඳක් විසවක් රටක් රාජ්‍යයක් දරුවෙක් මොනබුරෙක් වස්තුවක් දීපලක් ලැබුවද ඒ සෑම දෙයක්ම මන් දන් දුන්නා. කුමක් උදෙසාද ඔබත් මමත් මේ මොහොතේ ලබන්නා වූ සැනසිල්ල උදෙසා පින්වතුනි. මේසා අප්‍රමාණ දුක්ඛන්දරාවක් බෝධිසත්වයින් මේ මොහොතේ අපි ලබන සැනසිල්ල උදෙසා වින්ද පින්වතුනි. ඉන් පස්සේ අර සිදුහත් කුමාරය හැටියට උප්පත්තිය සකස් කරගන්නවා. සක්විති රජකමේ උරුමය ලබනවා. යශෝදරාව රාහුල වගේ රූමත් බිරිඳක් දරුව ලබනවා. මේ සෑම දෙයක්ම අර උදේට එළියට දාන කෙළපිඩක් වගේ ඉවත් කරනවා පින්වතුනි. හය අවුරුද්දක් අප්‍රමාණ දුෂ්කර ක්‍රියා කරනවා. බුදුරජාණන් වහන්සේ පසු කාලීනව දේශනා කරනවා, ආනන්ද මට ගුරුවරේ හිටියේ නෑ, පතක් පොතක් තිබුණේ නෑ, මාර්ගය දැන කියා ගන්න අහගන්න කෙනෙක් හිටියේ නෑ, දුක තුලින්මයි ආනන්ද මන් දුක ජය ගන්නවා කියලා හිතුවේ. එනිසා මම මේ ශරීරයට අප්‍රමාණ දුක් දුන්නා, අප්‍රමාණ දුක් දුන්නා. ඒ දුන්නා වූ දුක මේ ලෝකේ කිසිම දෙවියෙකුට බ්‍රහ්මයෙකුට මිනිස්සෙකුට විඳින්න බෑ ආනන්ද කියනවා. ආනන්ද මන් සමහර දාට එක කඩල ඇටයක් විතරයි කෑවේ, තව දවසක මන් මුං ඇටයක් විතරයි බත් ඇටයක් විතරයි කෑවේ. ඊට වඩා දෙයක් මම මේ ශරීරයට දුන්නේ නැහැ. දුක තුලින්මයි දුක ජයගන්නේ කියලා හිතුවා. ඒසා අප්‍රමාණ දුක් දුන්නා. එදා මගේ උදරය කියලා පිටකොන්ද කියලා දෙකක් තිබුණේ නැහැ ආනන්ද. උදරය අතගාද්දි පිටකොන්දයි අතගෑවෙන්නේ, පිටකොන්ද අතගාද්දි උදරයයි අතගෑවෙන්නේ. ඒසා මම මේ ශරීරයට දුක් දුන්නා. අවසානයේ මන් දැනගත්තා දුක තුලින් දුක අවබෝධ කරගන්න බැහැ කියලා. මං අර ජයශ්‍රී මහා බෝධි මූලේ වාඩි වෙලා මං චිත්තයක් අදිෂ්ඨානයක් ඇති කරගත්තා. මාගේ ලේ මස් සම් මැටනහර වියලේවා මේ සම්මා සම්බුද්ධ රාජ්‍ය අවබෝධයෙන් තොරව නැගිටින්නේ නැහැ කියලා. මොකක්ද මේ බෝධිසත්වයෝ සිද්ධ කළේ පිංගතුණි? ජයශ්‍රී මහා බෝධි මූලේදී බෝධිසත්වයින් ජීවිතේ මරණයට දැම්මා. ජීවිතේ මරණයට දැම්මා. රූපය කෙරෙහි තියෙන තෘෂ්ණාව අතහැරියා. වේදනාව සංඥාව සංස්කාර විඥානය කෙරෙහි තියෙන තෘෂ්ණාව අතහැරියා. පංච උපාදානස්කන්ධය කෙරෙහි තියෙන තෘෂ්ණාව අතහැරෙද්දී ජීවිතේ මරණයට වැටෙද්දී අන්න චතුරාර්ය සත්‍යයත් සම්මා සම්බුද්ධ රාජ්‍යයත් අවබෝධ කරගන්නවා. එනම් බලන්න ලෞතුරා බුදුරජාණන් වහන්සේ මේ උතුම් සම්මා සම්බුද්ධ රාජ්‍ය අවබෝධ කරගන්නේ ඔබටත් මටත් මේ මොහොතේ මේ ලබන සැනසිල්ල ලබා දෙන්නේ ජයශ්‍රී මහා බෝධි මූලේදී ජීවිතය මරණයට දාලා පිංගතුණි. ජීවිතය මරණයට දාලා ලබා දුන්නා වූ උතුම් දහමක සැනසිල්ලයි අර්ථයයි ඔබත් මමත් මේ මොහොතේ විඳින්නේ. එනම් පින්වත් ඔබ කල්පනා කරන්න, බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා නම් මේ අතීතයේ ආපු ගමනේදී මහ සාගරයේ ජලයට වඩා මම රුධිරය දන් දුන්නා කියලා, මහ පොළවේ පසට වඩා මං ශරීර මාංශ දන් දුන්නා කියලා, ආකාශයේ තරු වලට වඩා මං ඇස් ගලව ගලවා දන් දුන්නා කියලා පිංගතුණී බෝධිසත්වයින් ලක්ෂ කී වාරයක් ජීවිතේ මරණයට දාන්නේ නැද්ද? ලක්ෂ කී වාරයක් ජීවිතේ මරණයට දාන්නේ නැද්ද?
ලක්ෂ කී වාරයක් ජීවිතයේ මරණයට දාලා ලබා ගත්තා වූ මේ සම්මා සම්බුද්ධ රාජ්‍යයේ අසිරියද පිංගතුනි, ඔබත් මමත් මේ අත්විඳින්නේ. අනේ බුදුරජාණන් වහන්සේගේ අයෝමයේ ගුණයන් දකින්න අනුන් කියන නිසා නෙමේ, පතපතක තියෙන නිසා නෙමේ, තමා තුලින් නුවණින් මෙනෙහි කරලා දකින්න. ඒ උතුම් සම්මා සම්බුද්ධ රාජ්‍ය අවබෝධ කරගෙන 45 වසරක් පුරාවට පිංගතුනි, උන්වහන්සේගේ ශ්‍රී පතුල්වල කරගැටෙන තුරාවට, දියපට්ටෙන තුරාවට, දඹදිව ගම් නියම් ගම් වල වැඩම කරමින් ඔබත් මමත් වැනි අසරණ සත්වයින්ට සරණක්මයි ලබලා දුන්නේ. සරණක්මයි ලබලා දුන්නේ. අවසානයේ බුදුරජාණන් වහන්සේ 45 වසරක් මේ උතුම් ධර්ම සේවයේ නිමා කරලා පිරිනිවන් මංචකයේ සැතපීලා අවසාන අවවාදයේ හැටියට දේශනා කරන්නේ, මහණෙනි ඇසුරු සැනක්වත් මේ භවය ප්‍රාර්ථනා කරන්න එපා කියලා. ඇසුරු සැනක්වත් මේ භවය ප්‍රාර්ථනා කරන්න එපා කියලා. ඇයි ඇසුරු සැනක්වත් මේ භවය ප්‍රාර්ථනා කරන්න එපා කියලා ලෝතුරා බුදුරජාණන් වහන්සේ දේශනා කරන්න පිංගතුනි? භවය ප්‍රාර්ථනා කරලා අපි යම් හේකින් මේ ජීවිතයේදී පින්කම් කරලා අපි සුගතියේ ඉපදෙන්න පුළුවන්. නමුත් ඒ සුගතියේ ඉපදෙන්නා වූ උපත අනිත්‍ය උපතක් පිංගතුනි. ඒ අනිත්‍ය උපත නිසා අනාගතයේ ඇතිවෙන දීර්ඝ අබුද්ධෝත්පාද කාලවල වල අපි ආයිමත් කල්ප ගණන් සතර අපායට වැටුණා වූ අවාසනාවන්තෙක් වෙනවා. කල්ප ගණන් සතර අපායට වැටුණා අවාසනාවන්තෙක් වෙනවා. ඒ නිසයි බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ, ඇසුරු සැනක්වත් භවය ප්‍රාර්ථනා කරන්න එපා. භව නිරෝධයම ප්‍රාර්ථනා කරන්න. සෝවාන් මාර්ගය, සෝවාන් ඵලයම ප්‍රාර්ථනා කරන්න. භවය නම් ප්‍රාර්ථනා කරන්න එපායි කියලා ලෞතුරා බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ පිංගතුනේ. එදා ලෞතුරා බුදුරජාණන් වහන්සේ අනාගතයේදීවත් අපි සතර අපායට වැටෙනවාට කැමති වුණේ නැහැ පිංගතුනේ. අනාගතයේ යම් දවසක හෝ අපි සතර අපායට වැටෙනවාට කැමති වුණේ නැහැ. බලන්න මොනසා මහා කරුණාවද්ද කියලා පිංගතුනි. මේ බුදුරජාණන් වහන්සේගේ අයෝමයේ කරුණා ගුණය නුවණින් මතු කරලා දකින්න, නුවණින් මතු කරලා දකින්න, නුවණින් මතු කරලා දැකලා මේ අපි ලබන්නා වූ මේ උතුම් සම්මා දිට්ඨියේ ධර්මයේ අර්ථයන් අපිට ලබා දෙන්න බුදුරජාණන් වහන්සේ කළ කැපවීම දකින්න. මේ ලෝක ධාතුවේ යම් ශක්තිමත්ම මිනිස්සෙක් ඉන්නවා නම් ඒ ශක්තිමත්ම මිනිසයා තමයි සක්විති රජ කියන්නේ පිංගතුනේ. මේ සක්විති රජුරුවොත් බුදුරජාණන් වහන්සේට වන්දනා කරනවා. මේ මුළු දිව්‍ය තලයන්ට අධිපති කෙනා තමයි සක්‍රයා කියලා කියන්නේ. මේ සක්‍රයාත් පිංගතුනේ බුදුරජාණන් වහන්සේට වන්දනා කරනවා. මේ සියලුම බ්‍රහ්ම තලයන්ට අධිපති කෙනා තමයි මහා බ්‍රහ්මයා කියන්නේ. මේ මහා බ්‍රහ්මයාටත් බුදුරජාණන් වහන්සේ වන්දනා කරනවා පිංගතුනි. එනම් මේ බුදුරජාණන් වහන්සේට වඩා ජේෂ්ඨේ ශ්‍රේෂ්ඨේ මේ ලෝක ධාතුව තුල නැහැ පිංගතුනි. මේ ලෝක ධාතුව තුල නැහැ. ඒ නිසා මේ බුදුරජාණන් වහන්සේ සතු මේ අයෝමයේ ශක්තිය, අයෝමයේ ඥාන ශක්තිය, අයෝමයේ කරුණා ශක්තිය මේ උතුම් ධර්මයේ නුවණින් මෙනෙහි කරලම මතු කරලා ගන්න පිංගතුනි. අනුන් කියන නිසා නෙමේ, පතපොතක තියෙන නිසා නෙමේ, සැකයෙන් විචිකිච්ඡාවෙන් නෙමේ, මේ ලෝක ධාතුව තුල ඔබ ලබන්නා වූ මේ සැබෑම ධර්මයේ හරය ඔබට ලබා දුන්න ඒ බුදුරජාණන් වහන්සේ කෙරෙහි අවබෝධයෙන්ම පිංගතුනි සද්ධාව ඇති කරගන්න. අවබෝධයෙන් සද්ධාව ඇති කරගන්න, එය සම්මා දිට්ඨියේ උතුම් ලක්ෂණයක්. දෙවනුව ධර්ම රත්නය කෙරෙහි විශ්වාසය, සද්ධාව ඇති කරගන්න. අපි ධර්ම රත්නයේ ගුණයන් ගැන කතා කරනකොට සක්කාතෝ භගවතා ධම්මෝ සම්දිට්ඨිකෝ කියලා දේශනා කරනවා. සක්කාත කියලා කියන්නේ බුදුරජාණන් වහන්සේ මේසා ගැඹුරු ධර්මයක් පිංගතුනේ, මේසා ගැඹුරු ලෝක ස්වභාවයක් සරල භාවයට පත් කරලා අපිට දේශනා කරලා තියෙනවා. මේසා ගැඹුරු ධර්මයක්, සාරා සංඛ කල්ප ලක්ෂ ගානක් මැරෙමින් නිපදෙමින්, මැරෙමින් නිපදෙමින් පටිච්ච සමුප්පන්නව දුකත් සැපත් සුගතියත් දුගතියත් අතර දෝලණය වෙමින් ආපෝ මේ දුක්ඛිත, මේ කටුක, මේ අප්‍රමාණ විශාල වූ මේ ලෝක ධාතුව පිංගතුනේ
බුදුරජාණන් වහන්සේ කාරණා පහකට ගොනු කළ අපිට දේශනා කරනවා. මොකක්ද මේ කාරණා පහ? රූප, වේදනා, සංඥා, සංකාර, විඥාන කියන කාරණා පහට ගොනු කළා දේශනා කරනවා. මේ මුළු ලෝකයේම මේ ඇසත් ඇසට අරමුණු වෙන්නා වූ සියල්ලත්, කනත් නාසයත් දිවත් ශරීරයත් මනසටත් මේවාට අරමුණු වෙන්නා වූ සියල්ලත් එකම එක වචනයකට ගොනු කරනවා. රූපය කියන සතර මහා ධාතුව කියන වචනයට ගොනු කරලා දේශනා කරනවා. ඒ වගේම මේසා සංකීර්ණ වූ බව ගමනක් කාරණා හතරක් තුලින් නිරෝධය කිරීමේ මාර්ගය බුදුරජාණන් වහන්සේ චතුරාර්ය සත්‍ය ආරෂ්ඨාංගික මාර්ගය තුලින් දේශනා කරනවා. ඒ වගේම සියලුම අකුසල් පංච නීවරණ කියන කාරණා පහකට ගෙනල්ලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. ඒ වගේම මේ ලෝක ධාතුව තුල තියෙන සියලුම කුසල් සප්ත බොජ්ජංග කියන කාරණා හතකට ගොනු කරලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. ඒ වගේම සත්වයා භව නිරෝධය කරා යන මාර්ගය බුදුරජාණන් වහන්සේ සතර සතිපට්ඨාන කියන කාරණා හතරකට ගොනු කරලා දේශනා කරනවා. එය ධර්මයේ සක්කාත ගුණය පිංගතුනේ. මේසා ගැඹුරු ලෝක ධර්මයක් මේසා සරල කරලා අපිට දේශනා කරනවා. එතකොට සක්කාතෝ භගවතා ධම්මෝ සම්දිට්ඨිකෝ, සම්දිට්ඨිකයි කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ ධර්මය මේ ජීවිතයේදීම දකින් අවබෝධ කරන්න පුළුවන් පිංගතුනේ. ඔබට උතුම් සෝවාන් ඵලයට පත්වෙන්න ඕනේ නම් ඔබට ඊළඟ ජීවිතේ වෙනකන් ඉන්න අවශ්‍ය නැහැ. ඔබට මෛත්‍රී බුදුරජාණන් වහන්සේ පහළ වෙනකන් ඉන්න අවශ්‍ය නැහැ. ඔබට සෝවාන් ඵලයට පත්වෙන්න අවශ්‍ය නම් මේ ජීවිතේදීම උතුම් සෝවාන් ඵලයට පත්වෙන්න පුළුවන් පිංගතුනේ. ඇයි එහෙම පත්වෙන්න පුළුවන්? ධර්මයේ ස්වක්කාත ගුණය නිසා පිංගතුනේ. බුදුරජාණන් වහන්සේ මේ සංකීර්ණ ලෝක ධාතුව මේ වගේ සරල කරලා දේශනා කරලා තියෙන නිසා මේ ජීවිතේම ධර්මයේ සම්දිට්ඨිකෝ අපිට දරන්න පුළුවන්. ඊළඟ ධර්මයේ ගුණය තමයි ධර්මයේ සම්දිට්ඨිකෝ අකාලිකයි. ධර්මයේ අකාලිකයි කියලා කියන්නේ කල් නොයවා විපාක දෙනවා පිංගතුනි. කල්යාමක් නැහැ. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ඔබ නිවැරදිව සතර සටිපට්ඨාන ධර්මයන් ජීවිතයට එකතු කරගන්නවා නම් ඔබ දවස් 7ක් ඇතුළත උතුම් රහත් ඵලයට පත් වෙන්න කැමති වෙන්න ඕනේ කියලා පින්තුණි. ඒ කියන්නේ ඔබ ආරණ්‍ය ගතෝ වා රුක්ක මූල ගතෝ වා ශුන්‍යාගාර ගතෝ වා මේ විදිහට ආරණ්‍යයකට ශුන්‍යාගාරයකට රුක්ක මූලයකට ගිහිල්ලා ඔබ නිවැරදි ආකාරයෙන් සතර සටිපට්ඨාන ධර්මයන් ජීවිතයට එකතු කරගත්තොත් බුදුරජාණන් වහන්සේ සහතිකයක් දෙනවා. දින 7ක් ඇතුළත ඔබ උතුම් චතුරාර්ය සත්‍ය අවබෝධ කරනවා කියලා පින්තුණි. යම් හේකින් ඔබට දින 7ක් ඇතුළතදී උතුම් චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්න බැරි වුණොත් බුදුරජාණන් වහන්සේ ඊළඟ සහතිකය ඔබට දෙනවා. ඔබ තව දුරටත් සතර සටිපට්ඨාන ධර්මයන් නිවැරදිව පුහුණු කරලා තව තව ශක්තිමත් සතරපත් සටිපට්ඨාන ධර්මයන් තුලින් ඉදිරියට ගියොත් සති 7ක් ඇතුළත ඔබට උතුම් චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්න පුළුවන් කියලා. පළවෙනි සහතිකය දෙනවා දවස් 7ෙන් පුළුවන් කියලා. දවස් 7ෙන් බැරි වුණොත් දෙවෙනි සහතිකය දෙනවා සති 7කින් ඔබ චතුරාර්ය සත්‍ය අවබෝධ කරනවා කියලා පින්වතුනි. ඔබට සති 7කිනුත් චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්න බැරි වුණොත් බුදුරජාණන් වහන්සේ තුන්වෙනි සහතිකය දෙනවා. ඔබ තව දුරටත් නිවැරදිව සතර සටිපට්ඨාන ධර්මයන් පුහුණු කරමින් ඉදිරියට යද්දී ඔබ උපරිම මාස 7කින් උතුම් චතුරාර්ය සත්‍ය අවබෝධ කරනවා කියලා පින්වතුනි. තුන්වෙනි සහතිකය. හතරවෙනි සහතිකය බුදුරජාණන් වහන්සේ දෙනවා ඔබට මාස 7කිනුත් උතුම් චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්න බැරි වුණොත් ඔබ තව දුරටත් නිවැරදිව සතර සටිපට්ඨාන ධර්මයන් ජීවිතය තුලින් පුහුණු කරලා ඔබ උපරිම අවුරුදු 7කින් මේ උතුම් චතුරාර්ය සත්‍ය අවබෝධ කරනවා කියලා. අන්න ධර්මයේ අකාලික ගුණය පිංගතුනි. ධර්මයේ අකාලික ගුණය කල් නොයවා ධර්මය විපාක දෙනවා පිංගතුනි. කල් නොයවා ධර්මයේ විපාක දෙනවා. මේ වගේ මේ ධර්මයේ උතුම් ගුණයන් පිළිබඳ නිරේතුරුව පිංගතුනි සිහිපත් කරන්න, නුවණින් මෙනෙහි කරන්න, මේ ධර්මයේ උතුම් ගුණයන් ජීවිතය තුලින් දරා ගන්න, ජීවිතයට ගලපලා දකින්න, ඊළඟට සංඝයාගේ ගුණයන් කෙරෙහි විශ්වාසය ඇති කරගන්න. අපි සංඝයාගේ ගුණයන් කියනකොට සුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ කියලා කියනවා. සංඝයාගේ සුපටිපන්න ගුණය කියලා කියන්නේ මොකද්ද? සුපටිපන්න ගුණය කියලා කියන්නේ පිංගතුනි එයා
කාමයන්ගේ නිසරුභාවය දැකලා සංසාර බය දැකලා එයා ගිහිගේ අතෑරලා පැවිදි භාවයට පත්වෙනවා පිංගතුනි. එයා කොහොමද පැවිදි භාවයට පත්වෙන්නේ? සංසාර බය දැකලා කාමයන්ගේ නිසරුභාවය දැකලා එයා ගිහිගේ අතෑරලා පැවිදි භාවයට පත්වෙනවා. අන්න සංඝයාගේ සුපටිපන්න ගුණය පිංගතුනි. මේ සුපටිපන්න ගුණය සකස් කරගත්ත සංඝයා තුල ඊළඟට ඇති වෙන්නේ මොකක්ද? උජුපටිපන්න ගුණය පිංගතුනි. උජුපටිපන්න ගුණය කියන්නේ යා ඍජු මාර්ගයේ ගමන් කරනවා. දැන් යා කාමයන්ගේ නිසරුභාවය දැක්කා, සංසාරයේ බය දැක්කා. ආයිමෙත් යා කාමයන් පසුපස දුවන්නේ නැහැ පිංගතුනි. ඇයි යා කාමයන්ගේ නිසරුභාවය දැක්ක නිසායි සුපටිපන්න ගුණය සකස් වුනේ. දැන් සුපටිපන්න ගුණය තුල ඉඳගෙන එයා උජුපටිපන්න ගුණය ජීවිතයට එකතු කර ගන්නවා. මොකද උජුපටිපන්න ගුණය කියන්නේ එයා නිවන් මාර්ගය සඳහා වන ඍජු මාර්ගයේ ගමන් කරනවා. ඍජු මාර්ගය මොකද? ඍජු මාර්ගය ආර්ය අෂ්ටාංගික මාර්ගය පිංගතුනි. අන්න සුපටිපන්න ගුණය තුලින් දැන් උජුපටිපන්න ගුණය සකස් කරගත්තා ඍජු නිවන් මාර්ගය වෙන ආර්ය අෂ්ටාංගික මාර්ගය ගමන් කරනවා පිංගතුනි. දැන් මේ උජුපටිපන්න ගුණය නිසා ඊළඟට සකස් වෙන්නේ කුමක්ද? ඥායපටිපන්න ගුණය පිංගතුනි. අන්න යා ආරෂ්ඨාංගික මාර්ගය තුල ගමන් කරලා ආරෂ්ඨාංගික මාර්ගය පරිපූර්ණ කරලා සම්මා ඥාන තුලින් පිංගතුනි චුතූපපාත ඥාන, పూర్වේ නිවාසානුසති ඥාන, දිව්‍ය චක්කු දිව්‍ය සෝත, සෝවාන් සකෘදාගාමි අනාගාමි අරිහත් ඥානයන් කරා ගමන් කරනවා පිංගතුනි. එය සංඝයාගේ ඥායපටිපන්න ගුණයයි පිංගතුනි. ඊළඟ ගුණය තමයි ඥායපටිපන්න ගුණය තුලින් සකස් වෙන සාමීචිපටිපන්න ගුණය පිංගතුනි. සාමීචිපටිපන්න ගුණය කියන්නේ සංඝයා ආර්ය ෂ්ටාංගික මාර්ගය තුල ගමන් කරමින් සීලය තුල ශක්තිමත් වෙමින් මෛත්‍රිය තුල සමාධිය තුල ශක්තිමත් වෙමින් සීලේ ආනිසංස ලෝකයාට කියනවා පිංගතුනි. දානේ ආනිසංස ලෝකයාට කියනවා, සමාධිය ආනිසංස ලෝකයාට කියනවා, ප්‍රඥාවේ ආනිසංස ලෝකයාට කියනවා. මුලින් තමා පරිපූර්ණභාවයට පත්වෙලයි ලෝකයට ප්‍රකාශ කරන්න පිංගතුනි. මෙන්න සංඝරත්නයේ ගුණයන්. සුපටිපන්න ගුණය තුලින් උජිපටිපන්න ගුණය ඇති කරගත්තා, උජිපටිපන්න ගුණය තුලින් ඥායපටිපන්න ගුණය ඇති කරගත්තා, ඥායපටිපන්න ගුණය තුලින් සාමීචිපටිපන්න ගුණය ඇති කරගත්තා. එනිසා නිරේතුරුව මේ සංඝ රත්නයේ ගුණයන් ගැන සිහිපත් කරන්න, අවබෝධයෙන් සංඝ රත්නයේ සරණ යන්න. අනුන් කියන නිසා නෙමේ, පතක පොතක තිබ්බ නිසා නෙමේ, මේ සංඝයාගේ ගුණයන් නුවණින් දකිමින්, මේ සංඝයාගේ අයෝමිය ඥාන ශක්තිය ගුණ ශක්තිය නුවණින් දකිමින් මේ තෙරුවන් සරණ යන්න. මෙය පිංගතුනි සම්මා දිට්ඨියේ පළවෙනි අර්ථයයි පිංගතුනි. සම්මා දිට්ඨියේ මුල්ම අර්ථය තෙරුවන් කෙරෙහි ඇති කර ගන්නා වූ විශ්වාසය පිංගතුනි. සම්මා දිට්ඨියේ දෙවැනි අර්ථය තමයි පිංගතුනි පටිච්ච සමුප්පන්න උපතක් කෙරෙහි තියෙන විශ්වාසය. ඒ කියන්නේ තමන් මැරෙන වෙලාවේ ඊළඟ නිමේෂයේදීම පටිච්ච සමුප්පන්න උපතක් නැවත උපතක් තියෙනවා කියන විශ්වාසය. මේක සම්මා දිට්ඨියේ ලක්ෂණයක් පිංගතුනි. දැන් අපි දන්නවා අන්‍යාගමික පින්වතුන්ලා ඉන්නවා, ඒගොල්ලෝ මරණයෙන් පස්සේ උපතක් තියෙනවා කියලා විශ්වාස කරන්නේ නැහැ පිංගතුනි. ඒ වගේම වර්තමානයේ බෞද්ධ පින්වතුන්ලාත් ඉන්නවා, ඒගොල්ලෝ මරණයෙන් පස්සේ උපතක් තියෙනවා කියන කාරණේ විශ්වාසයක් නැහැ. කාලා බීලා විනෝද වෙලා සතුටින් ජීවත් වෙලා මැරිලා යමු, මරණයෙන් පස්සේ සියල්ල ඉවරයි කියලා තමයි ඒගොල්ලෝ දකින්නේ. එනිසා පටිච්ච සමුප්පන්න උපතක් තියෙනවා කියන විශ්වාසය පිංගතුනි වර්තමානයේ බොහෝම වේගයෙන් ජනතාවගෙන් බැහැරට යනවා. මේ සමාජය තුල අකුසල් මූලයන් වඩන ප්‍රමාණය දැක්කහම, සිල්පද බිඳගන්න ප්‍රමාණය දැක්කහම, ලෝභ ද්වේෂ මෝහයන් වඩන ප්‍රමාණය දැක්කහම, අනේ බහුතරයක් දෙන පටිච්ච සමුප්පන්න උපතක් පිළිබඳ අවධානයක් යොමු කරන්නේ නැහැ පිංගතුනි. එනිසා නිරේතුරුවම පටිච්ච සමුප්පන්න උපතක් කෙරෙහි ඇති කර ගන්නා වූ විශ්වාසය සම්මා දිට්ඨියේ දෙවැනි ලක්ෂණයයි පිංගතුනි. තුන්වෙනි සම්මා දිට්ඨියේ ලක්ෂණය තමයි යහපත් දෙයක් කළොත් යහපත් විපාකයක් තියෙනවා, අයහපත් දෙයක් කළොත් අයහපත් විපාකයක් තියෙනවා කියන විශ්වාසය පිංගතුනි. මෙන්න මේ යහපත් දෙයත් අයහපත් දෙයත් කියන කාරණා දෙක තුල කර්මය කර්මඵල විශ්වාසය අපි ඇති කර ගන්නවා නම්
එය සම්මා දිට්ඨියේ තුන්වෙනි ලක්ෂණයයි පිංගතුනි. හතරවෙනි ලක්ෂණය තමයි සම්මා දිට්ඨියේ දන් දුන්නොත් සිල් රැක්කොත් ආනිසංස තියෙනවායි කියන විශ්වාසය පිංගතුනි. එයා නිරේතුරුව දානේ සීලේ ආනිසංසයන් පිළිබඳ විශ්වාසය ඇති කරගන්නවා. එය සම්මා දිට්ඨියේ ලක්ෂණයක් පිංගතුනි. ඊළඟ කාරණය තමයි අම්මා තාත්තාගේ ගුණයන් පිළිබඳ ඇති කරගන්නා වූ විශ්වාසය. නිරේතුරුව එයා අම්මා තාත්තාට උපස්ථානය කරමින් අම්මා තාත්තාගේ ගුණයන් කෙරෙහි විශ්වාසය ඇති කරගන්නවා. සම්මා දිට්ඨියට අදාළ ඊළඟ විශ්වාසය තමයි ඕපපාතික සත්වයන් උපදිනවායි කියන විශ්වාසය ඇති කරගන්නවා. දෙවියෙක්, බ්‍රහ්මයෙක්, නිරිසතෙක්, ප්‍රේතෙක්, අසුරයෙක් කියන්නේ ඕපපාතිකව ඉපදෙන සත්වයන් කියලා විශ්වාසය ඇති කරගන්නවා. ඊළඟ විශ්වාසය තමයි අතීතේ සෝවාන්, සකුරුදාගාමි, අනාගාමි, අරිහත් උත්තමයන් හිටියායි කියන විශ්වාසය. මෙන්න මේ විශ්වාස හතයි පිංගතුනි සම්මා දිට්ඨියේ අර්ථයන් බවට පත් වෙන්නේ. එනිසා ඔබ ආර්ය අෂ්ටාංගික මාර්ගයට නිවැරදි දොරටුව වන සම්මා දිට්ඨියෙන් ඇතුල් වුණා නම් මේ විශ්වාසයන් කෙරෙහි පිංගතුනි ඔබ අවංකව විශ්වාසය ඇති කරගන්න වෙනවා. මේ විශ්වාසයේ දුර්වල වෙන ප්‍රමාණයට ඔබ මුළු ආර්ය අෂ්ටාංගික මාර්ගයේ වැඩිමම දුර්වල කරගන්නවා පිංගතුනි. එනිසා නිරේතුරුවම මේ සම්මා දිට්ඨියේ අර්ථයන් නුවණින් දකින්න, මේ සම්මා දිට්ඨියේ අර්ථයන් ජීවිතයට එකතු කරගන්න ප්‍රමාණයට පිංගතුනි ඔබේ ජීවිතයේ කුසල් ශක්තිය වැඩි වෙනවා, ඔබේ ජීවිතයේ පින් ශක්තිය වැඩි වෙනවා. වැඩිවීම තුල ඔබ තව තව ශක්තිමත් මේ ධර්ම මාර්ගය තුල ගමන් කිරීමේ හැකියාව, ශක්තිය ඔබට සකස් කරලා දෙනවා. එහෙනම් බලන්න, දැන් මුලින්ම සම්මා දිට්ඨිය වැඩුණා. සම්මා දිට්ඨිය වැඩිවීම තුල ඊළඟට මොකද සකස් වෙන්නේ? සම්මා සංකප්ප පිංගතුනේ. සම්මා සංකප්ප කියන්නේ අවිහිංසා සංකප්ප, අව්‍යාපාද සංකප්ප, නෙක්ඛම්ම සංකප්ප කියන කාරණා තුනයි පිංගතුනේ. අවිහිංසා සංකප්පය කියන්නේ එයා කාටවත්ම හිංසා කරන්නේ නැහැ පිංගතුනේ. එයා වචනකින්වත් ඉරියව්වකින්වත් කාටවත් කායිකව මානසිකව හිංසාවක් කරන්නේ නැහැ. එයා නිරේතුරුව තමන්ගේ දරුවා උදෙසා වේවා, බිරිඳ උදෙසා වේවා, ස්වාමි පුරුෂයා උදෙසා වේවා, එයා වචනකින්වත් හිංසාවක් එයා කරන්නේ නැහැ. තමන් කටෙන් කෙල ටිකක් එළියට දානවා නම් එයා වටපිට බලනවා, මම මේ කෙල ටික එළියට දැමීම නිසා තව කෙනෙක් මානසිකව හිංසාවට පත් වෙයිද කියලා. එයා නිරේතුරුව අවිහිංසාව තුල ජීවත් වෙනවා. ඒ වගේම අව්‍යාපාද සංකප්පය කියන්නේ නිරේතුරුව එයා ව්‍යාපාදයෙන්, ද්වේෂයෙන්, කේන්තියෙන්, ක්‍රෝධයෙන් බැහැර වෙලා අව්‍යාපාදයේ මෛත්‍රිය තුල ජීවත් වෙනවා පිංගතුනි. නෙක්ඛම්ම සංකප්පය කියන්නේ එයා අතහරිනවා. මොනවද එයා අතහරින්නේ? ලෝභ, ද්වේෂ, මෝහයන් එයා අතහරිනවා පිංගතුනි. අතහැරලා අලෝභ, අද්වේෂ, අමෝහයන් තුල ජීවත් වෙනවා. එහෙනම් බලන්න, මේ සම්මා සංකප්ප වැඩුනේ කුමක් නිසාද? සම්මා දිට්ඨියේ පරිපූර්ණභාවය නිසා පිංගතුනි. සම්මා දිට්ඨිය පරිපූර්ණ වෙච්ච තැනයි සම්මා සංකප්පයන් වැඩෙන්නේ පිංගතුනි. දැන් ඔබ කල්පනා කරලා බලන්න, ඔබට නිරේතුරුව ගෙදර කටයුතු කරද්දී, රාජකාරී ජීවිතයේ කටයුතු කරද්දී ඔබට නිරේතුරුව කේන්ති යනවා නම් ඔබට ඒ කේන්තිය සකස් වෙන්නේ කුමක් නිසාද? සම්මා දිට්ඨියේ දුර්වලභාවය නිසා පිංගතුනි. තමන්ගේ ජීවිතය තුළ සම්මා දිට්ඨිය අර්ථයන් වැඩෙනවාද කියලා දකින්න හොඳම තැන තමයි මේ සම්මා සංකප්පයන් පිංගතුනි. සම්මා සංකප්පයන් තුළ තමන්ට නිරතුරුව කේන්තිය සකස් වෙනවා නම්, ගැටෙන හිතක් ද්වේෂය නිතර සකස් වෙනවා නම් ඒ සම්මා සංකප්ප දුර්වල වෙන්නේ පිංගතුනි සම්මා දිට්ඨියේ දුර්වලභාවය නිසාමයි. සම්මා දිට්ඨියේ දුර්වලභාවය නිසාමයි. මොකද එයා තාම පටිච්ච සමුප්පන්න උපතක් තියෙනවා කියලා විශ්වාසය ඇති කරන්නේ. පටිච්ච සමුප්පන්න උපතක් තියෙනවා. මම කේන්ති ගත්තොත්, ද්වේෂය ඇති කරගත්තොත් ඒ පටිච්ච සමුප්පන්න උපත දුර්වල වෙයි කියලා එයා තාම දකින්නේ නැහැ. කර්මය, කර්මඵල විශ්වාසය ගැන එයා හිතන්නේ නැහැ. යහපත් දෙයක් කළොත් යහපත් විපාකයක් තියෙනවා. මම ද්වේෂය ඇති කරගත්තොත් ද්වේෂයට අදාළව අයහපත් විපාකයක් තියෙනවා කියලා එයා දකින්නේ නැහැ. එයා දකින්නේ නැහැ ඕපපාතික සත්වීන් උපදිනවා. ඒ නිසා මම කේන්ති ගත්තොත් මට දෙවියෙක්, බ්‍රහ්මයෙක් වෙන්න බැහැ කියන කාරණේ එයා දකින්නේ නැහැ. ඒ වගේම අතීතේ සෝවාන්, සකෘදාගාමි පින්වතුන් හිටියා. මම කේන්ති ගත්තොත්
මට සෝවාන් ඵලයට පත්වෙන්න පුළුවන් කියලා එයා හිතන්නේ නැහැ. අන්න බලන්න සම්මා සංකප්ප දුර්වල වුණේ කුමක් නිසාද? සම්මා දිට්ඨිය දුර්වලයි පිංගතුනි. සම්මා දිට්ඨිය දුර්වලයි. ඒ නිසා නිරේතුරුවම ඔබ කේන්තිය සකස් වෙනවා නම්, අනුන්ට හිංසා කරන්න කායිකව මානසිකව හිංසා කරන්න සිත් සකස් වෙනවා නම්, ඔබ නිරේතුරුවම සම්මා දිට්ඨියේ අර්ථයන් භාවනාවක් හැටියට ජීවිතයට එකතු කරගන්න පිංගතුනි. භාවනාවක් හැටියට ජීවිතයට එකතු කරගන්න. දැන් සම්මා දිට්ඨිය අර්ථයන් වැඩුණ තැන අන්න සම්මා සංකප්පයන් වැඩුණ පිංගතුනි. සම්මා සංකප්ප වැඩිච්ච තැන ඊළඟට වැඩෙන්නේ මොකද්ද? සම්මා වාචා, සම්මා කම්මන්තෝ, සම්මා ආජීවෝ කියන සීලේට අදාළ අංග තුනම වැඩෙනවා පිංගතුනි. සීලේට අදාළ අංග තුනම වැඩෙනවා. සම්මා වාචා කියන්නේ මොකද්ද? මුසාවාදා, පිසුනා වාචා, පරුසා වාචා, සම්පප්පලාපා වලින් එයා වැළකෙනවා. එයා බොරු කියන්නේ නැහැ. එයා දන්නවා බොරු කිව්වොත් බොරුවට අදාළව විපාකයන් තියෙනවා කියලා පිංගතුනි. ඒ නිසා නිරේතුරුව සමාජයේ බොරු කියනවා නම්, සමාජයේ බොරු කියනවා නම් බොරු කියන්න එපා කිව්වා කියලා ඒක නිවැරදි වෙන්නේ නැහැ පිංගතුනි. බොරු කියන්න එපා කියලා ටියුෂන් පන්ති දාලා කියලා දුන්නත් ඒගොල්ල බොරු කීම නතර කරන්නේ. ඇයි නතර කරන්නේ නැත්තේ? අපි සම්මා දිට්ඨිය ගැනයි ඒ අයට කියලා දෙන්න ඕනේ. සම්මා දිට්ඨියේ දුර්වල භාවය නිසාමයි අපි සම්මා වාචාවන් සිද්ධ කරගන්නේ පිංගතුනි. එතකොට සම්මා කම්මන්තෝ කියලා කිව්වේ එයා සතුන් මරන්නේ, සොරකම් කරන්නේ, කාමයේ වරදවා ඇසිරෙන්නේ නැහැ පිංගතුනි. නිරේතුරුව එයා කර්මය, කර්මඵල විශ්වාසයට අදාළව නිවැරදි භාවයට පත් වෙනවා. සම්මා ආජීවෝ කියලා කිව්වේ එයා වැරදි ආජීවයන්ට යන්නේ නැහැ. එයා මස් මාංශ විකුණන්නේ යන්නේ නැහැ. මත් වතුර විකුණන්නේ යන්නේ නැහැ. වෙඩි බෙහෙත් තුවක්කු විකුණන්නේ යන්නේ නැහැ. වහල් වෙළඳාම, සතුන් වෙළඳාම කරන්න යන්නේ නැහැ. වසවිස වෙළඳාම් කරන්න යන්නේ නැහැ පිංගතුනි. සම්මා සමාධිය තුල එයා ජීවත් වෙනවා. මිච්ඡා ආජීවයේ තියෙනා වූ අනතුරු එයා දකිනවා සම්මා දිට්ඨි අර්ථයන්ට අදාළව පිංගතුනි. දැන් සීලයට අදාළ අංග තුනම මෙතෙන්දි වැඩෙද්දී දැන් ආර්ය ෂ්ටාංගික මාර්ගයට අදාළව අංග පහක් වැඩිලා තියෙනවා පිංගතුනි. හයවෙනි මාර්ග අංගය තමයි සම්මා වායාමෝ කියලා කියන්නේ. සම්මා වායාමෝ කියලා කියන්නේ එයා කරන්නා වූ කුසල් තව තව ශක්තිමත් කරනවා. නොකළා වූ කුසල් එයා අලුතෙන් කරන්න පටන් ගන්නවා. කළා වූ අකුසල් එයා කරන්නේ නැහැ. නොකළා වූ අකුසල් වලට එයා යන්නේ නැහැ පිංගතුනි. අන්න සම්මා වායාමෝ ධර්මයන් වැඩෙනවා. සම්මා වායාමෝ වැඩුණට පස්සේ එයා ඊළඟට වඩා ගන්නේ සම්මා සතිය පිංග. මේවා හේතුඵල ධර්මයන් පිංගතුනි. සම්මා දිට්ඨිය වැඩුණ තැනයි සම්මා සංකප්ප වැඩුණේ. සම්මා සංකප්ප වැඩුණ තැනමයි සම්මා වාචා, කම්මන්තෝ, ආජීවයන් වැඩුණේ පිංගතුනි. සම්මා ආජීවයන් වැඩුණ තැනයි සම්මා වායාමෝ වැඩුණේ. අන්න සම්මා වායාමෝ වැඩුණ තැන සම්මා සතිය සකස් වෙනවා පිංගතුනි. සම්මා සතිය කියලා කියන්නේ එයා දැන් කුසලය කුසලය හැටියට අඳුනනවා, අකුසලය අකුසලය හැටියට අඳුනනවා පිංගතුනි. කුසලයෙන් බැහැර වෙලා අකුසලයේ තුල ශක්තිමත් වෙනවා. එයා සීලය සීලය හැටියට අඳුනනවා, දුස්සීලභාවය දුස්සීලභාවය හැටියට අඳුනනවා. දුස්සීලභාවයෙන් බැහැර වෙලා සීලය තුල එයා ශක්තිමත් වෙනවා. ධර්මය ධර්මයේ හැටියට අඳුනනවා, අධර්මය අධර්මයේ හැටියට අඳුනනවා. අධර්මයෙන් බැහැර වෙලා ධර්මයේ තුල ශක්තිමත් වෙනවා. අන්න සම්මා සතිය පිංගතුනි. දැන් ඔබ කල්පනා කරන සමාජයේ අකුසල් කරමින් ජීවත් වෙන කෙනෙක් ඉන්නවා නම් එයාගේ මොකක්ද දුර්වල? සම්මා සතිය දුර්වලයි පිංගතුනි. සම්මා සතියේ දුර්වලභාවය නිසාමයි එයා අකුසල් කරන්නේ පිංගතුනි. සම්මා සතිය වැඩුණ තැන අන්න සම්මා සමාධිය සකස් වෙනවා පිංගතුනි. සම්මා සමාධිය කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ පංච නීවරණ යටපත් වුණා වූ හිත පිංගතුනි. පංච නීවරණ කියන්නේ කාමච්ඡන්ද, ව්‍යාපාද, තීන මිද්ධ, උද්ධච්ච, කුක්ෂ, විචිකිච්ඡා කියන මේ පංච නීවරණ යටපත් වුණා වූ හිතට සම්මා සමාධිය කියලා කියනවා පිංගතුනි. එහෙනම් දැන් බලන්න සම්මා සමාධිය සකස් වුණේ කුමක් නිසාද? සම්මා සතිය සකස් වුණ නිසා පිංගතුනි. සම්මා සතිය සකස් වුණේ කුමක් නිසාද? සම්මා වායාමෝ සකස් වුණ නිසා. සම්මා වායාමෝ සකස් වුණේ කුමක් නිසාද? සීලයට අදාළ සම්මා වාචා, කම්මන්තෝ, ආජීවයන් සකස් වුණ නිසා.
මේ සීලයට අදාළ අංගයන් සකස් වුනේ කුමක් නිසාද? සම්මා සංකප්ප පරිපූර්ණ නිසා. සම්මා සංකප්ප සකස් වුනේ කුමක් නිසාද? සම්මා දිට්ඨියේ පරිපූර්ණ භාවය නිසා පිංගතුනි. එහෙමනම් බලන්න ආර්ය අෂ්ටාංගික මාර්ගයට සම්මා දිට්ඨිය කියන දොරටුවෙන් ඇතුල් වෙලා අපි නිවැරදිව මාර්ගයේ වඩාගෙන යද්දී අවසානයේ යන්න සම්මා සමාධිය කියන තැනට ඔබ එනවා පිංගතුනි. ඒ කියන්නේ මොකද්ද? පංච නීවරණ යටපත් උනා වූ හිතක් දැන් ඔබට තියෙනවා. අන්න පිංගතුනි ආර්ය අෂ්ටාංගික මාර්ගයක එක අදියරයක අවසානේ පිංගතුනි. මේක මේ ආර්ය අෂ්ටාංගික මාර්ගයේ එක අදියරක් මං කිව්වේ. මේ අදියර තමයි භවයේ සැපයේ උදෙසා තියෙන අදියර පිංගතුනි. මේ භවයේ සැපයේ උදෙසා තියෙන අදියර ගමන් කරලා සම්මා සමාධිය කියන තැනට අපි අරන් ආවට පස්සේ මේ සම්මා සමාධිය තුලින් පිංගතුනි අපි මුළු ආර්ය අෂ්ටාංගික මාර්ගයම විදර්ශනා නුවණින් දකින්න වෙනවා පිංගතුනි. මුළු ආර්ය අෂ්ටාංගික මාර්ගයම විදර්ශනා නුවණින් දකින්න වෙනවා. ඒ ආර්ය අෂ්ටාංගික මාර්ගයේ විදර්ශනා නුවණින් දකින තැනයි අපි ආර්ය අෂ්ටාංගික මාර්ගය භව නිරෝධය උදෙසා විදර්ශනා නුවණ උදෙසා සෝවාන් සකෘදාගාමි අනාගාමි අරිහත් ඵලයන් උදෙසා අපි යොමු කරගන්නේ පිංගතුනි. එතෙක් අපි භවයේ සැපයේ උදෙසා තමයි ආර්ය අෂ්ටාංගික මාර්ගය අපි තුල වැඩෙන්නේ පිංගතුනි. ඒ නිසා නිරේතුරුව ගිහි පිංගතුල්ලා දක්ෂ වෙන්න මුලින්ම මේ සම්මා දිට්ඨියේ අර්ථයන් ශක්තිමත් කරගෙන ආර්ය අෂ්ටාංගික මාර්ගය පරිපූර්ණ කරගන්න පිංගතුනි. මේ ආර්ය අෂ්ටාංගික මාර්ගය පරිපූර්ණ කරගන්නා ප්‍රමාණයට ඔබ තුල කුසල් ශක්තිය පින වැඩි වෙනවා පිංගතුනි. මේ කුසල් ශක්තිය පින වැඩි කිරීමේ අරමුණෙන්මයි බුදුරජාණන් වහන්සේ මේ ලෞකික ආර්ය අෂ්ටාංගික මාර්ගය මේ භව ගමනේ සැප ලැබෙන එකම මාර්ගයයි කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ. එහෙම ඒ නිසා නිරේතුරුව ආර්ය අෂ්ටාංගික මාර්ගය පරිපූර්ණ කරලා සම්මා සමාධිය කියන පංච නීවරණ යටපත් වුණා වූ හිතක් ඇති කරගන්න. දැන් සමහර පිංගතුල්ලා අපිට ඇවිල්ලා කියනවා සාමින් වහන්සේ භාවනා කරන්න ඉඳගත්තට පස්සේ නිරේතුරුව මගේ හිත විසිරෙනවා කියලා පිංගතුනි. දැන් යම් පිංවතෙක්ගේ හිත විසිරෙනවා නම් ඊට හේතුව මොකද්ද? සම්මා සමාධිය දුර්වලයි පිංගතුනි. සම්මා සමාධිය දුර්වල වුණේ කුමක් නිසාද? සම්මා සතිය දුර්වලයි. සම්මා සතිය දුර්වල වුණේ කුමක් නැද්ද? සම්මා දිට්ඨියේ අර්ථයන් දුර්වලයි පිංගතුනි. එනිසා යම් පිංවතෙක්ගේ සිත විසිරෙනවා නම් ඔබේ හිත විසිරෙන සිත පස්සේ දුවදුවා ඉන්න එපා. තව තව පිංගතුනි ආර්ය අෂ්ටාංගික මාර්ගයට අදාළ ධර්මයන් ශක්තිමත් කරගන්න. ආර්ය අෂ්ටාංගික මාර්ගයට අදාළ ධර්මයන් ඔබ ශක්තිමත් කරගනිද්දී අන්න සම්මා සතිය තුලින් සකස් වෙන සම්මා සමාධිය පිංගතුල්ලාට පංච නීවරණ යටපත් උනා වූ සමාධිමත් හිතක් ලබලා දෙනවා. ඒ සමාධිමත් හිතයි ඔබව විදර්ශනා නුවණ උදෙසා යොමු කරන්න පිංගතුනි. මොකද දැන් පිංගතුල්ලාට මම දැන් මුලින්ම මතක් කළේ ආර්ය අෂ්ටාංගික මාර්ගයේ ලෞකික ආර්ය අෂ්ටාංගික මාර්ගයේ වැඩෙන ස්වභාවය. තේන ලෞකික ආර්ය එතකොට දැන් ලෞකික ආර්ය අෂ්ටාංගික මාර්ගය තුලින් අපිට මොකද්ද ලැබෙන්නේ? භව නිරෝධයට යන මාර්ගය ලැබෙනවද? නැහැ. ලෞකික ආර්ය අෂ්ටාංගික මාර්ගය තුලින් අපිට සෝවාන් සකෘදාගාමි අනාගාමි ඵලයන් ලැබෙන්නේ නැහැ. ලෞකික ආර්ය අෂ්ටාංගික මාර්ගය තුල ලැබෙන්නේ භවයේ සැපේ. තේනවද? දැන් පින්වත් ඔබලා හැම කෙනාම සෝවාන් ඵලයටපත් වෙන්නේ නැහැ, නිවන් අවබෝධය කරා යන්නේ නැහැ නේද? ලෝතුරා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ලෝකය තව කල්ප කෝටි සියක් ගානක් ඈතට ගලාගෙන යනවා කියලා. තව අනාගතේ බුදුරජාණන් වහන්සේලා ලක්ෂ ගානක් පහළ වෙනවා කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කළා. තේනවා? ඒ නිසා ලෝකේ නිමාවක් අවසානයක් ලෝකේ කොතනකවත් නැහැ. කල්ප සියක් කෝටි ගානක් ඈතට ලෝකේ තව ගලාගෙන යනවා. එසක් කැමැති කෙනෙකුට ඒ ගලාගෙන යන ලෝකයේ තුල දුක සැපත් සුගතියත් දුගතියත් අතර දෝලණය වෙමින් ගලාගෙන යන්න පුළුවන්. තේනවාද? ඒ නිසා අප්‍රමාණ කෝටි ප්‍රකෝටි ගානක් තව කල්ප ගානක් ලෝකයේ ගලාගෙන යනවා නම් හැමෝම උතුම් සෝවාන් ඵලයටපත් වෙන්නේ නැහැ. තේනවාද? ඒ නිසා පිංගතුල්ලා භවයට කැමති නම් සුගතියට කැමති නම් නැවත උපතකට කැමති නම් ඔබ මොකද්ද කරන්න ඕනේ? ලෞකික ආර්ය අෂ්ටාංගික මාර්ගය තුල ශක්තිමත් වෙන්න. ඒ මාර්ගය තමයි මම දැන් ප්‍රකාශ කරන්නේ. තොල් ලෞකික ආර්ය අෂ්ටාංගික මාර්ගය තුල ශක්තිමත් වෙන ප්‍රමාණයට මොකක්ද ඔබේ වැඩෙන්නේ? පින සහ කුසලයේ වැඩෙන. තේනවාද? පින සහ කුසලයේ වැඩෙන. ඒ නිසා ඔබ පිනට කැමතිනම් කුසලයට කැමතිනම් භවයට කැමතිනම් නැවත උපතකට කැමතිනම්
අනිවාර්යෙන්ම ඔබ මේ ලෞකික ආරෂ්ඨාංගික මාර්ගය තුල ශක්තිමත් වෙනවා. ඒතොර ලෞකික ආරෂ්ඨාංගික මාර්ගයේ ශක්තිමත් වෙලා නිරේතුරුව මේ ලෞකික ආරෂ්ඨාංගික මාර්ගයේ කමඨහනක් කරගන්න සැපයට කැමති කෙනා. එයා කමඨහනක් කරගන්නේ කොහොමද? එයා සම්මා දිට්ඨිය කමඨහනක් කරගන්නවා. එයා බුදුරජාණන් වහන්සේ ධර්ම රත්නයේ සංඝ රත්නයේට කීකරුභාවයෙන් බුදුරජාණන් වහන්සේ ධර්ම රත්නයේ සංඝ රත්නයේ උදෙසා කරන්න තියෙන වත්පිළිවෙත් අකුරට කරනවා පිංගතුනි. තෙරුවන් කෙරෙහි සද්ධාවෙන් තෙරුවන්ට කරන්න තියෙන වත්පිළිවෙත් අකුරට යා කරනවා. කරලා යා භවයේ සැපයට අදාළ සංස්කාර රැස් කරගන්නවා පිංගතුනි. එයා පටිච්ච සමුප්පන්න උපත කමඨාණක් කරගන්නවා. එයා අනාගතයේ මම නැවත උපදිනවා මරණයෙන් පස්සේ කියන තැන ඒ ඊළඟ උපත ශක්තිමත් කරගන්න ඕනේ කියන තැන ඉඳන් එයා පින කුසලයේ ජීවිතයට එකතු කරගන්නවා පිංගතුනි. එයා කර්මයේ කර්මඵල විශ්වාසය දැන් දන්නවා. එයා නරක දෙයක් කළොත් නරක විපාකයක් කියනවා දන්නව නිසා යා නරකයෙන් බැහැල වෙලා නිරේතුරුව හොඳ දේ ජීවිතයට එකතු කරගන්න. අන්න කුසල් පක්ෂය වැඩෙනවා. එයා අම්මා තාත්තාගේ ගුණයන් පිළිබඳ විශ්වාසයට තියෙනවා. එයා දන්නවා අම්මා තාත්තාට සැලකුවොත් සක්‍රියා වෙලා ඉපදෙන්න පුළුවන් කියලා. එයා අම්මා තාත්තාට සලකමින් පිංගතුණි කුසලයේ නැමැති ඉල්ලම කුසලයේ නැමැති මණික් දියමන්තියා මතු කරලා ගන්නවා. පින කියන මණික් දියමන්තියා මතු කරලා ගන්නවා. දැන් මනුස්ස ලෝකේ අපි ඉල්ලම් කියලා කියන්නේ මණික් ඉල්ලම් වලට දියමන්ති ඉල්ලම් වලට පිංගතුණි. නමුත් ධර්මයේ ඉල්ලම කියලා කියන්නේ මේ අම්මා තාත්තාට කරන්නා උපස්ථානීයමයි පිංගතුණි. යම් හේකින් ඔබ පතලක් බැහැලා මණිකක් ලබා ගත්තොත් ඒ ලබාගත් මොහොතේ පටන් ඔබට බියමයි සකස් වෙන්නේ දුකමයි සකස් වෙන්නේ පිංගතුනි. මුදල් ලැබෙන්න පංච නීවරණමයි සකස් වෙන්නේ. නමුත් ඔබ මේ අම්මා තාත්තා කියන කුසල් නිදිය ගරලා කුසලය කියන පින කියන මණික් මතු කරලා ගත්තොත් පිංගතුනි ඒ මණික් ඔබට භවයේ සැපේමයි ලබා දෙන්නේ කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. එනං යා නිරේතුරුව අම්මා තාත්තාගේ ගුණයන් පිළිබඳ මෙනෙහි කරනවා. අම්මා තාත්තාට කරන උපස්ථානය තුළ ලැබෙන්නා වූ කුසලේ ශක්තිය පිනේ ශක්තිය නුවණින් දකිමින් එයා තව තව අම්මා තාත්තලාට කරන්න තියෙන උපස්ථානයන් කරනවා. ඒ වගේම දැන් එයා දන්නවා ඕපපාතික සත්තු උපත තියෙනවා කියලා. එයා මම නැවත දෙවියෙක් බ්‍රහ්මෙක් මිනිස්සෙක් වෙන දෙවියෙක් බ්‍රහ්මෙක් වෙනවා කියන විශ්වාසය ඇති කරමින් එයා පින තුල කුසලයේ තුල ශක්තිමත් වෙනවා. එයා දන්නවා අතීතේ සෝවාන් සකෘදාගාමි අනාගාමි උත්තමය හිටියා කියලා. එනිසා මමත් මේ මාර්ගය ශක්තිමත් කරගන්න කුසලයේ තුල ශක්තිමත් වෙනවා කියන තැන ඉඳන් අන්න සම්මා දිට්ඨිය අර්ථයන් නුවණින් දකිමින් එයා සම්මා දිට්ඨිය ශක්තිමත් කරගන්න. සම්මා දිට්ඨිය ශක්තිමත් වෙන ප්‍රමාණයට ආර්ය අෂ්ටාංගික මාර්ගයේ ඉතුරු මාර්ග අංගات ස්වයංක්‍රීයම ශක්තිමත් වෙනවා. ඒකයි මත අමුතුවෙන් හිතන්න අවශ්‍ය නැහැ. සම්මා දිට්ඨි අර්ථයන් ශක්තිමත් වෙන ප්‍රමාණයට ආර්ය අෂ්ටාංගික මාර්ගය ස්වයංක්‍රීයව ඔබ තුලින් නිවැරදිව වැඩෙනවා පිංගතුනි. දැන් එහෙනම් මේ සියල්ල වැඩිම තුල අවසානයේ අපිට ලැබෙන්නේ මොකද්ද? භවයේ සුගතිගාමි උපත. මෙලව පරලව සහ පරලව සැපේ. මෙලව සැපේ සහ පරලව සැපේ. දැන් අන්න අර එයා සම්මා සමාධිය කියන තැනට ඇවිල්ලා අන්න දැන් එයා නුවණින් දකිනවා. මොකද පංච නීවරණ යටපත් වුණා වූ හිතක් තියෙනවා යාට දැන්. ඒ පංච නීවරණ යටපත් වුණා වූ හිතක් තියෙනවා ලෞකික ආරෂ්ඨාංගික මාර්ගය තුල. දැන් පින කුසලයේ වැඩිලා යා ශක්තිමත් කුසල් ශක්තියක් පිනකින් පරිපූර්ණ කෙනෙක්. ඒ නිසාම දැන් එයා සම්මා සමාධිය තුලින් මේ සංස්කාරයන්ගේ අනිත්‍යභාවය දකිනවා. මේ සංස්කාරයන්ගේ අනිත්‍යභාවය දකිනවා. එයා මුලින්ම සම්මා දිට්ඨිය අනිත්‍යභාවය දකිනවා. සම්මා දිට්ඨිය අනිත්‍යභාවය දකින කෙනා මොකද කරන්නේ? එයා දකිනවා බුදුරජාණන් වහන්සේ අනිත්‍ය වූ ධර්මතාවයක් අනිත්‍ය වූ සංස්කාරයක් කියලා. දැන් මුලින් අපි මොකද කළේ? බුදුරජාණන් වහන්සේගේ ගුණයන් ඥානයන් සිහිපත් කරමින් බුදුරජාණන් වහන්සේට කරන්න තියෙන වත්පිළිවෙත් කරමින් පින කුසලයේ ජීවිතයට එකතු කරගත්තා. ඒකයි අපි කළේ. දැන් දෙවෙනි අධ්‍යයනයේදී අපි මොකද කරන්නේ? අපි දැන් දකිනවා බුදුරජාණන් වහන්සේ අරමුණු කරගෙන ධර්ම රත්නයේ සංඝ රත්නයේ අරමුණු කරගෙන අපි කොච්චර පින් කළත් මේ සෑම පිනක්ම අනිත්‍ය වෙන සංස්කාරයක් කියලා. අන්න දැන් එයා දකිනවා. එයා බුද්ධ වන්දනාව කරලා යා නිරේතුරුව බුද්ධ වන්දනාව තුළින් රැස් වුණා වූ සංස්කාර අනිත්‍යයි කියලා දකිනවා.
එයා බුදුරජාණන් වහන්සේට මල් පහන් ගිලම්පස පූජ කරලා දෑස් දෙක මොහොතක් පියාගෙන යා කල්පනා කරනවා, මේ මොහොතේ මා රැස් කළා වූ සෑම සංස්කාරයක්ම අනිත්‍ය වූ සංස්කාරයක් කියලා දකිනවා. මේ දෙතිස් මහා පුරුෂ ලක්ෂණයන්ගෙන් බබලෙන බුදුරජාණන් වහන්සේගේ මේ සම්මා සම්බුද්ධ රූපකායත් පිරිනිවන් මංචකේ අලු ගොඩක් ධාතුන් වහන්සේලා ගොඩක් වුණායි කියලා එයා දකිනවා. අතීතයේ බුදුරජාණන් වහන්සේලා ලක්ෂ ගාණක් පහළ වුණා, ඒ සෑම බුදුරජාණන් වහන්සේ නමක්ම පිරිනිවී ගියා කියලා එයා දකිනවා. එයා බුද්ධ වන්දනාව සිද්ධ කරලා ඇතිවෙන්නා වූ සප්ත බොජ්ජංග ධර්මයන් නිරේතුරුව යා අනිත්‍ය වෙන විදර්ශනා නුවණ මතු කර ගන්නවා අනිත්‍ය දකිමින්. ඒ වගේම යා ධර්ම රත්නයේ අනිත්‍යභාවය දකිනවා. මේ මොහොතේ අපි මේ ඉතිපිසෝ භගවා අරහන් මේ උතුම් බුද්ධ රත්නයේ ගුණයන් වේවා, ධර්ම රත්නයේ ගුණයන් වේවා, සංඝ රත්නයේ ගුණයන් වේවා, යම් දවසක අතුරුදහන් වෙලා යන ධර්මයන් කියලා යා දකිනවා. මේ උතුම් ශ්‍රී සද්ධර්මයන් යම් දවසක අතුරුදහන් වෙලා අවුරුදු ලක්ෂ ගානක් දීර්ඝ අබුද්ධෝත්පාද කාලයන් එනවායි කියන කාරණේ යා දකිනවා. එයා ධර්මයට බැඳෙන්නේ නැහැ. එයා මරණාසන්න වෙලාවේ යාට ඉතිපිසෝ කියන බුදුගුණය සිහිපත් වුණොත් එයා ඒ ඉතිපිසෝ කියන බුදුගුණයත් අනිත්‍ය වූ බුදුගුණයක් කියලා යා දකිනවා. එයා මරණාසන්න වෙලාවේ එකපාරට යාට බුදුරජාණන් වහන්සේ සිහිපත් වුණොත් ඒ බුදුරජාණන් වහන්සේගේ රූපකායත් අනිත්‍ය වූ සංස්කාරයක් කියලා යා දකිනවා. එයා සංඝ රත්නයේ අනිත්‍යභාවය දකිනවා. අතීතයේ වැඩ සිටිය සාරිපුත්ත මහරහතන් වහන්සේ, මුගලන් මහරහතන් වහන්සේ පිරිනිවී ගියා අනිත්‍යභාවයට පත් වුණා කියලා එයා දකිනවා. අතීතයේ ජීවත් වූ මහා ප්‍රජාපති ගෝතමිය යශෝදරා උත්තමාවිය අනිත්‍ය වූ සංස්කාරයක් පිරිනිවී ගියායි කියන කාරණේ දකිනවා. මේ මොහොතේ වැඩ සිටින මේ සංඝ රත්නයත් අනාගතයේදී කාසාය කණ්ඨකලා බවට පත් වෙලා අනිත්‍යභාවයට පත් වෙනවා, අතුරුදහන් වෙලා යනවා කියන දකිනවා. දැන් එයා තෙරුවන්ට බැඳුණාද? එයා තෙරුවන් සරණ පිහිටලා අන්න තෙරුවන්ගේ අනිත්‍යභාවය දකිනවා, සංස්කාරයන්ගේ අනිත්‍යභාවය දකිනවා. අන්න විදර්ශනා නුවණ මෝදි වෙනවා පිංගතුනි. අන්න විදර්ශනා නුවණ මෝදි වෙනවා. මෙච්චර වෙලා අපි කලේ මොකද්ද? පින කුසලයේ මතු කරගත්ත, පින කුසලයේ නිත්‍ය වශයෙන් ගත්තා. අන්න දැන් ලෝකෝත්තර සම්මා දිට්ඨියේදී අපි විදර්ශනා නුවණ මතු කර ගන්නවා. බුදුරජාණන් වහන්සේ තුලින් විදර්ශනා නුවණ මතු කර ගන්නවා. ධර්ම රත්නයේ තුලින් විදර්ශනා නුවණ මතු කර ගන්නවා. සංඝ රත්නයේ තුලින් විදර්ශනා නුවණ මතු කර ගන්නවා. අපි බුදුරජාණන් වහන්සේගේ රූපකාය සිහිපත් කරලා එක මොහොතක් බුදුරජාණන් වහන්සේගේ දෙතිස් මහා පුරුෂ ලක්ෂණයන්ගෙන් බබලෙන මේ සම්මා සම්බුද්ධ රූපකාය අනිත්‍යයි කියලා දකින මොහොතේ සතර සතිපට්ඨාන ධර්මයන්ම ඒ හිත තුල වැඩෙනවා පිණිස. ඒ හිත තුල වැඩෙනවා. බුදුරජාණන් වහන්සේගේ රූපකාය අනිත්‍යයි කියන්නේ එතනදිම කායානුපස්සනා වැඩුණා පිණිස. එතනදිම කායානුපස්සනා වැඩුණා. බුදුරජාණන් වහන්සේගේ රූපකාය අනිත්‍යයි කියලා දකින හිත අනිත්‍ය වශයෙන් දකින තැනදී චිත්තානුපස්සනා වැඩුණා. ඒ මොහොතේ සකස් වෙන උපේක්ෂා සහගත හිත අනිත්‍යයි කියලා දකින මොහොතේ වේදනානුපස්සනා වැඩුණා. ඒ මොහොතේ වැඩෙන සප්ත බොජ්ජංගයන්ගේ අනිත්‍යභාවය දකින මොහොතේ ධම්මානුපස්සනා වැඩුණා. එනම් බුදුරජාණන් වහන්සේගේ රූපකාය අනිත්‍යයි කියලා දකින මොහොතේ සතර සතිපට්ඨානෙම ඒ සිතුවිල්ල තුල සකස් වෙනවා පිංගතුනි. දෙවෙනුව යා පටිච්ච සමුප්පන්න උපතේ අනිත්‍යභාවය දැන් නුවණින් දකිනවා. දැන් මුලින් මොකද්ද කළේ? යා පටිච්ච සමුප්පන්න උපත දැකලා පටිච්ච සමුප්පන්න උපත ශක්තිමත් කරගන්න පිං කළා. නමුත් දැන් එයා මොකද කරන්නේ? එයා පටිච්ච සමුප්පන්න උපත කියන කාරණේ විදර්ශනා නුවණින් දකිනවා. එයා දකිනවා, මං අතීතයේ පටිච්ච සමුප්පන්නව සක්‍රියා වෙලා ඉපදුනා, අතීතයේ පටිච්ච සමුප්පන්නව මං සක්විති රජ වෙලා ඉපදුනා, මේ සෑම පටිච්ච සමුප්පන්න උපතක්ම දැන් එයා අනිත්‍යයි කියලා දකිනවා. අතීතයේ මං සක්විති රජ වෙලා ඉපදුනා නම් මට ආයිමත් මේ මනුස්ස ලෝකේ රජ කෙනෙක් වෙන්න අවශ්‍ය නැහැ. අතීතේ මං සක්‍රියා වෙලා ඉපදුනා නම් අනාගතේ ආයිමත් මට දෙවියෙක් වෙන්න අවශ්‍ය නැහැ. මොකද ඒ අතීතේ සක්‍ර ජීවිතයත් සක්විති රජ ජීවිතයත් අනිත්‍ය වුණා. දැන් එයා පටිච්ච සමුප්පන්න උපතට බැඳෙන්නේ නැහැ. එයා පටිච්ච සමුප්පන්නේ උපතේ අනිත්‍යභාවය දකිනවා. අන්න ප්‍රඥාව මෝදු වෙනවා පිණිස. අන්න ඉන්ද්‍රිය ධර්මයන්ට අදාළව ප්‍රඥාව මෝදු වෙනවා.
ඊළඟට යා කර්මය කර්මඵල විශ්වාසයේ අනිත්‍යභාවය දකිනවා. මන් සංසාරේ කොච්චර හොඳ දේවල් කරලා සුගතියේ ඉපදෙන්නේ නැද්ද? ඒ සුගතියත් අනිත්‍ය වුණා. මං කොච්චර නරක දේවල් කරලා දුගතියේ ඉපදෙන්නේ නැද්ද? ඒ දුගතියත් අනිත්‍ය වුණා. ඒ නිසා යා දැන් දකිනවා කර්මය කර්මඵල විශ්වාසයට අදාළව යහපත් දෙයක් අයහපත් දෙයක් අනිත්‍ය වූ සංස්කාරයක් කියලා. දැන් එයා අනිත්‍ය වූ සංස්කාරයන්ට බැඳෙන්නේ නැහැ. එයා යහපත් දේවල් කරලා නිරේතුරුවේ සංස්කාරයන්ගේ අනිත්‍යභාවය දකිනවා. ඒ වගේම ඊළඟට එයා දන් දෙමින් සිල් රකිමින් එයා දානේ සීලේ අනිත්‍යභාවය දකිනවා. එයා දකිනවා මං සක්විති රජ කෙනෙක් වෙලා ඉපදුනේ දානේ නිසාමයි සීලේ නිසාමයි. මම සක්‍රියා වෙලා ඉපදුනේ දානේ නිසාමයි සීලේ නිසාමයි. නමුත් මේ සෑම ජීවිතයක්ම අනිත්‍ය වුණා කියන්නේ දානේ සීලේ ආනිසංස අනිත්‍යයි කියන කාරණයයි. දැන් පිංගතුල්ලා මේ ජීවිතය ලැබුවේ කුමක ඵලයක් නිසාද? මේ අප්‍රමාණ සතර අපායක් අභිබවල මේ උතුම් මනුස්ස ජීවිතය ලැබුවේ පෙර සීලේ ආනිසංස නිසයි පිංගතුනි. මේ ජීවිතයේ වර්ණය සැපේ බලය ලැබුණේ පෙර දානේ ආනිසංස නිසාමයි. නමුත් ඔබලා දිනෙන් දින වයෝ වෘද්ධ භාවයට පත් වෙනවා කියන්නේ දානේ සීලේ සංස්කාර අනිත්‍ය වෙනවා පිංගතුනි. දැන් එයා දන් දෙමින් සිල් සමාදන් වෙමින් දානේ ආනිසංස ජීවිතයට ලබමින් දානේ ආනිසංසයන්ගේ අනිත්‍යභාවය දකිනවා. දන් දෙමින් ආයුෂ වර්ණයේ සැපේ බලයේ ජීවිතයට ලබමින් එයා දානේ ආනිසංසයන්ගේ අනිත්‍යභාවය දකිනවා. සිල් සමාදන් වෙමින් සීලේ ආනිසංස ජීවිතයට ලබමින් එයා සීලේ සංස්කාරයන්ගේ අනිත්‍යභාවය දකිනවා. එයා සංස්කාරයන්ට දැන් බැඳෙන්නේ නැහැ පින්නතුනි. එයා අම්මා තාත්තාට සලකමින් එයා නිරේතුරුවේ සංස්කාරයන්ගේ අනිත්‍යභාවය දකිනවා. එයා දකිනවා මං අතීතයේ අම්මා තාත්තාට සලකලා සක්‍රියා වෙලා ඉපදුනා, ඒ සක්‍ර ජීවිතයත් අනිත්‍ය වුණා කියලා එයා දකිනවා. එයා දැන් අම්මා තාත්තාට උපස්ථානය කරමින් එයා සුගතියට පිනට කුසලයට එයා බැඳෙන්නේ ඒ සංස්කාරයන්ගේ අනිත්‍යභාවය. අන්න විදර්ශනා නුවණ මෝදු වෙනවා, ප්‍රඥා මෝදු වෙනවා. ඊළඟට එයා ඕපපාතික සත්ව උපතේ තියෙන අනිත්‍යභාවය දකිනවා. ඕපපාතිකෝ ඉපදින සෑම සත්වයෙක්ම අනිත්‍ය වූ ධර්මතාවයක් කියලා එයා දකිනවා. මම අතීතයේ ඕපපාතිකව දෙවියෙක් වුණා, බ්‍රහ්මෙක් වුණා, මේ දිව්‍ය බ්‍රහ්ම ජීවිත අනිත්‍ය වුණා. මං අතීතයේ නිරිසතෙක් ප්‍රේතෙක් වුණා, මේ ජීවිතත් අනිත්‍ය වුණා කියලා ඕපපාතික සත්ව උපත කෙරෙහි යා තෘෂ්ණාවෙන් බැහැර වෙනවා. එයා දෙවියෙක් සිහිපත් වෙනකොට අනිත්‍යයි කියලා දකිනවා. බ්‍රහ්මෙක් සිහිපත් වෙනකොට අනිත්‍යයි කියලා දකිනවා. ප්‍රේතෙක් නිරිසතෙක් සිහිපත් වෙනකොට එයා අනිත්‍යයි කියලා දකිනවා. ඇලෙන්නේ ගැටෙන්නේ නෑ පිංගතුනේ. ඊළඟට එයා සෝවාන් සකෘදාගාමි අනාගාමි උත්තමයන් අතීතේ හිටියා, නමුත් ඒ සෑම සංස්කාරයක්ම උත්තමයෙක්ම අනිත්‍ය වෙලා ගියා කියලා එයා දකිනවා. එයා දකිනවා අනේ මං සෝවාන් ඵලයට පත් වුණත් ඒ උතුම් සෝවාන් ඵලය අනිත්‍ය වූ ධර්මතාවයක්මයි. ඔබ අනාගතයේ උතුම් රහත් ඵලයට පත් වුණත් ඒ රහත් ඵලයත් අනිත්‍ය වූ ධර්මතාවයක්මයි. එනිසා යාට සෝවාන් ඵලයට පත් වෙන්න ඕනේ කියලා හිතක් සකස් වුණත් ඒ හිත යාට අනිත්‍ය වූ පංච උපාදානස්කන්ධයක්මයි. එයා ඒ හිත නිත්‍ය වශයෙන් ගන්නේ නැහැ. එයා ඒ සෝවාන් ඵලය නිත්‍ය වශයෙන් ගන්නේ නැහැ. එයා ඒ සකෘදාගාමි ඵලය නිත්‍ය වශයෙන් ගන්නේ නැහැ. අතීතේ සෑම අධිගම ලාභී උත්තමේක්ම පිරිණිවි ගියානම් මේ උතුම් ධර්මතාවයනුත් අනිත්‍යයි කියලා දකිනවා පිංගතුනි. අන්න සම්මා දිට්ඨිය විදර්ශනා නුවණින් දැක්කා. දැන් අන්න දැන් තමයි ඉන්ද්‍රිය ධර්මයන්ගේ ප්‍රඥාව මෝදු වෙන්නේ පිංගතුනි. ඉන්ද්‍රිය ධර්මයන්ගේ ප්‍රඥාව මෝදු වෙනවා සම්මා සතිය තුලින්. සති ඉන්ද්‍රිය ශක්තිමත් කරලා දුන්නා. සම්මා සතිය තුලින් සම්මා දිට්ඨිය තුලින් සති ඉන්ද්‍රිය ශක්තිමත් කරලා දෙද්දී අන්න දැන් අපි මේ ඉන්ද්‍රිය ධර්මයන් දැන් සම කර ගන්නවා පිංගතුනි. මේ පැත්තෙන් සද්ධාව මෝදු වෙනවා වගේ මේ පැත්තෙන් ප්‍රඥාවත් අපි මෝදු කර ගන්නවා. බුදුරජාණන් වහන්සේට වන්දනා කරමින් සද්ධාව ශක්තිමත් කරද්දී සද්ධාවත් අනිත්‍යයි කියලා දකිමින් මේ පැත්තෙන් ප්‍රඥාවත් උසර ගන්නවා පිංගතුනි. දැන් ඉන්ද්‍රිය ධර්මයන් සම කර ගන්න තැන්ට ඇවිල්ලා ඊළඟට එයා සම්මා සංකප්ප විදර්ශනා නුවණින් දකිනවා. එයා දකිනවා කොච්චර අවිහිංසාවෙන් ජීවත් වුණත්, කොච්චර අව්‍යාපාදයෙන් ජීවත් වුණත්, කොච්චර නෙක්ඛම්මයේ තුල ජීවත් වුණත් මේ සෑම සංස්කාරයක්ම අනිත්‍යයි කියලා දකිනවා.
ඔබ අතීතයේ මෛත්‍රී ධ්‍යාන සකස් කරගෙන ඉර්ධියෙන් ගමන් කරලා තිනවා ඒ සංස්කාර අනිත්‍ය වුණා. ඔබ අතීතයේ මෛත්‍රී භාවනාවන් වඩලා රූපාවචර අරූපාවචර බ්‍රහ්මතලවල කල්ප ගණන් ගත කළා ඒ සංස්කාරත් අනිත්‍ය වුණා. එනං එයා දකිනවා සම්මා සංකප්ප තුල රැස් වෙන සංස්කාර අනිත්‍යයි කියලා පින්වතුනි. එයා මෛත්‍රිය ජීවිතයට එකතු කරගනිමින් මෛත්‍රී ආනිසංසයන්ගේ අනිත්‍යභාවය දකිනවා. එයා අවිහිංසාව තුල ජීවත් වෙමින් අවිහිංසාව නිසා සකස් වෙන සංස්කාරයන්ගේ අනිත්‍යභාවය දකිනවා. එයා අලෝභ අද්වේෂ අමෝහය තුල ජීවත් වෙමින් ඒ සංස්කාරයන්ගේ අනිත්‍යභාවය දකිනවා. එයා සංස්කාරයන්ට බැඳෙන්න යන්නේ නැහැ. අන්න ඊළඟට සීලේ සංස්කාරයන් අනිත්‍යයි කියලා දකිනවා. සම්මා වාචා කම්මන්තෝ ආජීවෝ සීලයට අදාළ අංග තුන විදර්ශනා නුවණින් එයා දකිනවා. එයා දකිනවා සිල් සමාදන් වුණොත් අපිට ලැබෙන්නේ ආනිසංස හතරයි. මොනවද ඒ ආනිසංස? අපේ කීර්තිරාවය පැතිරෙනවා. ඕනෑම සබහවක් ඉදිරියට අපි නොබියව යනවා. සිහිමුලා නොවී මැරෙනවා, සුගතියේ ඉපදෙනවා. ඔච්චරයි සිල් රැකකොත් අපිට ලැබෙන්නේ. සිහිමුලා නොවී මැරෙනවා, සුගතියේ ඉපදෙනවා, ඕනෑම සබහවක් ඉදිරියට නොබියව යනවා. කීර්ති රාවේ පැතිරෙනවා පින්වතුනි, සීලේ ආනිසංස. නමුත් මේ සීලේ ආනිසංස නිත්‍යද අනිත්‍යද? ඔබ සක්විති රජ වෙලා ඉපදුන වෙලාවේ ඔබේ කීර්ති රාවේ මේ මුළු ලෝකයේ සිසාරා පැතිර ගියා පින්වතුනි. ඔබ සක්‍රියා වෙලා ඉපදුන වෙලාවේ ඔබේ කීර්ති රාවේ මුළු දිව්‍ය තලවලම පැතිරිලා ගියා පින්වතුනි. ඒ කීර්ති රාවේ නිත්‍යද අනිත්‍යද? අනිත්‍යයි. එනං ඒ අනිත්‍ය උනේ කුමක්ද? සීලේ ආනිසංසයි එදා අනිත්‍ය උනේ පිංගතුනි. දැන් එහෙනම් එයා සිල් සමාදන් වෙලා සීලය තුල ශක්තිමත් වෙලා සීලය නිසා ලැබෙන්නා වූ කීර්ති රාවයට එයා බැඳෙන්නේ නැහැ පිංගතුනි. එයා බැඳෙන්නේ නැහැ. එයාට කීර්තිය පැතිරෙනකොට, කීර්ති රාවේ නැගෙනකොට එයා දකිනවා සක්විති රජ වෙලා මට ලැබුණු කීර්තිය අනිත්‍ය නම්, සක්‍රියා වෙලා මට ලැබුණු කීර්තිය අනිත්‍ය නම් මේ ලැබෙන්නා වූ කීර්තිය අනිත්‍ය වූ ධර්මතාවයක් කියලා දකිනවා. එයා සීලය තුල තව ශක්තිමත් වෙමින් ඒ ශක්තිමත් සීලය තුලින් රැස් වෙන්නා වූ සංස්කාරයන්ගේ අනිත්‍යභාවය දකිනවා. දැන් සීලයට අදාළ වන්න විදර්ශනා නූණ වැඩුණා. ඊළඟට සම්මා වායාමයන්ගේ විදර්ශනා නූණ දකිනවා. අපි කොච්චර කුසල් ධර්මයන් වැඩුවත්, කොච්චර අකුසලයන්ගෙන් අපි බැහැර වුණත් රැස් වෙන්නා වූ කුසලය පින අනිත්‍ය වූ ධර්මයක් කියලා දකිනවා. ඒ වගේම යා සම්මා සතිය විදර්ශනා නුවණින් දකිනවා. අපි අකුසලයෙන් බැහැර වෙලා කොච්චර කුසලයේ තුල ජීවත් වුණත්, අපි අවිනයෙන් බැහැර වෙලා විනය තුල කොච්චර ජීවත් වුණත්, අපි දුස්සීලභාවයෙන් බැහැර වෙලා සීලය තුල කොච්චර ජීවත් වුණත්, අපි අධර්මයෙන් බැහැර වෙලා ධර්මයේ තුල කොච්චර ජීවත් වුණත්, රැස් වෙන්නේ අනිත්‍ය වූ සංස්කාරයක් කියලා දකිනවා. යා සම්මා සතියට බැඳෙන්නේ නැහැ. සතිය සිහිය තුල යා ජීවත් වෙනවා. සතිය සිහියේ අනිත්‍යභාවය දකිමින් පින්නතුනි. එයා සතිය සිහිය තුල ජීවත් වෙන්නේ සතිය සිහියේ අනිත්‍යයි කියලා දකිමින්. ඒ සතිය සිහිය අනිත්‍යයි කියලා දකින තැන, විදර්ශනා නුවණ සකස් වෙන තැන, අන්න ඊළඟට යා සම්මා සමාධිය විදර්ශනා නුවණින් දකිනවා. සම්මා සමාධිය විදර්ශනා නුවණින් දකිනවා කියන්නේ පංච නීවරණ යටපත් වුණා වූ ධානාගත හිතත් අනිත්‍යයි කියලා යා දකිනවා. එයා සමාධිමත් හිතට බැඳෙන්නේ නැහැ. එයා නිරේතුරුව සමාධිමත් හිත විදර්ශනාව උදෙසාමයි යොමු කරගන්නේ පිංගතුනි. එයා දකිනවා මං අතීතයේ පංච නීවරණ යටපත් කරගෙන ධානාගත හිතක් සකස් කරගෙන මම රූපාවචර අරූපාවචර බ්‍රහ්මතලවල කල්ප ගණන් හිටියා. නමුත් ඒ සෑම ධාන සම්පත්තියක්ම අනිත්‍ය වුණා කියලා එයා දකිනවා. දැකල එයා ධාන තුල ගමන් කරන්නේ, සම්මා සමාධිය තුල ගමන් කරන්නේ නිරේතුරුව මේ සමාධිමත් සිතේ අනිත්‍යභාවය දකිමින් පින්නතුනි. අන්න දැන් ලෝකෝත්තර ආරෂ්ඨාංගික මාර්ගයේ වැඩුණා. ලෝකෝත්තර ආරෂ්ඨාංගික මාර්ගය ඔබ සම්මා සමාධිය ආරෂ්ඨාංගික මාර්ගයේ, ලෝකෝත්තර මාර්ගයේ සම්මා සමාධිය විදර්ශනා නුවණින් දකින තැන අන්න පින්නතුනි සම්මා ඥාන තුල ඔබ ශක්තිමත් භාවයට පත් වෙනවා. මේ සම්මා ඥානයි ඔබට සම්මා විමුක්තිය සාක්ෂාත් කරලා දෙන්නේ. එහෙනම් දැන් පින්වතුල්ලා දකින්න මේ ආරෂ්ඨාංගික මාර්ගය ඔබ කල්යාණ මිත්‍රාශ්‍රයේ සද්ධර්ම ශ්‍රවණයේ නුවණින් මෙනෙහි කිරීම තුල හඳුනගෙන සම්මා දිට්ඨිය අර්ථයන්ගෙන් ආරෂ්ඨාංගික මාර්ගයට ඇතුල් වෙන්න, ඇතුල් වෙලා ඔබේ කුසල් ශක්තිය උදෙසා, පින උදෙසා, භවයේ සැපේ උදෙසා මේක ලෞකික මාර්ගයක් හැටියට මුලින් ශක්තිමත් කරගන්න.
දැන් ගිහි පිංගතුල්ලා නිරේතුරුව මේ ගත කරන්නේ ලෞකික ආරෂ්ඨාංගික මාර්ගය තුලයි පිංගතුනි. තේනවා. නමුත් මේ ලෞකික ආරෂ්ඨාංගික මාර්ගය තුල කවදාක්වත් ඔබට විදර්ශනා නුවණ නම් මතු කරගන්න බෑ පිංගතුනි. විදර්ශනා නුවණ මතු වෙන්නේ නැත්නම් ඔබට සෝවාන් සකෘදාගාමි අනාගාමි ඵලයන් ගැන කතා කරන්න පුළුවන් වෙන්නේ නැහැ. ඔබට සෝවාන් ඵලයට අදාළ කරුණු සාක්ෂාත් කරගන්න නම් ඔබ මේ ඉන්ද්‍රිය ධර්මයන්ට අදාළව ප්‍රඥාව කියන ඉන්ද්‍රිය මේ පැත්තෙන් මතු කරගන්න වෙනවා පින්වතුනි. ප්‍රඥාව කියන ඉන්ද්‍රිය මතු කරගන්න නම් අනිවාර්යයෙන්ම සමාධිය කියන ඉන්ද්‍රිය ධර්මයන් ශක්තිමත් කරගන්න ඔබට වෙනවා. එනිසා සමාධිය කියන ඉන්ද්‍රිය ධර්මය ඔබට ශක්තිමත් කරලා ප්‍රඥාව කියන දේ ශක්තිමත් කරලා දෙන්නේ මේ සති ඉන්ද්‍රිය ධර්මයේ විසින්මයි පින්වතුනි. එනිසා නිරේතුරුවම කල්යාණ මිත්‍රාශ්‍රය සද්ධර්ම ශ්‍රවණයේ නුවණින් මෙනෙහි කිරීම තුළ මේ සති ඉන්ද්‍රිය ශක්තිමත්භාවයට පත් කරගෙන ධර්මානුකූලව විදර්ශනා නුවණ මතුවෙන ආකාරයෙන් ලෞකික ආරෂ්ඨාංගික මාර්ගය ලෝකෝත්තර ආරෂ්ඨාංගික මාර්ගයට බවට පත් කරගෙන මේ ජීවිතේ ඔබ මේ ලැබුවා වූ උතුම් උපත අර ශ්‍රේෂ්ඨ හතරවෙනි මරණය කියන උතුම් සෝවාන් ඵලය කියන තැනට අරන් යන්න ඔබ දක්ෂ වුණොත් පිංගතුනි ඔබ මේ ගෞතම සම්මා සම්බුද්ධ ශාසනයෙන් ගිහි පිංවතෙක් හැටියට ගන්න තියෙන ශ්‍රේෂ්ඨම අර්ථය ජීවිතයට එකතු කරගත්ත දක්ෂයෙක් වෙනවා පිංවතුනි. දක්ෂයෙක් වෙනවා. එනිසා මම මෙතනින් මේ ධර්ම දේශනාව සමාප්ත කරනවා. එනිසා පිංවතුල්ලා අප්‍රමාණ සතුටටපත් වෙන්න මේ මොහොතේ උතුම් සද්ධර්ම ශ්‍රවණය කරලා මේ රැස් කරගත් ආ වූ සෑම පිනක්ම පිංවතුල්ලා සියලුම දෙනාට නිදුක් නිරෝගී සුවපත් භාවය දීර්ඝායුෂ පිණිසත් මේ ජීවිතයේදීම උතුම් චතුරාර්ය සත්‍ය ධර්මයන් අවබෝධය පිණිසත් මේ පින් හේතු වේවා කියලා සාදු කියන්නේ. සාදු සර්. ඒ වගේම මේ රැස් කරගත් ආ වූ සෑම පිනක්ම පිංගතුල්ලා නමින් මිය පරලව ගොස් පින් බලාපොරොත්තුව ජීවත් වෙන මෞදෙමාපියන් ඇතුළු යම් ඥාති පිරිස් වේ නම් ඒ සෑම කෙනෙක්ම තමන්ගේ දෑතින් කරගත් ආ වූ පින්කම් සේසිතා මේ පින් දකිත්වා සතුටු වෙත්වා අනුමෝදන් වෙත්වා කියලා ඉදම්මේ ඥාති නං හෝතු ගාතාව කියලා ඥාතීන්ට පින් දෙන්න. ඉදම්මේ ඥාති නං හෝතු සුඛිතා හුන්තු ඥාතයෝ ඉදම්මේ ඥාති නං හෝතු සුඛිතා හුන්තු ඥාතයෝ ඉදම්මේ ඥාති නං හෝතු සුඛිතා හුන්තු ඥාතයෝ. ඒ වගේම මේ රැස් කරගත් ආ වූ සෑම පිනක්ම මහේශාක්‍ය අල්පේශාක්‍ය අප්‍රමාණ දිව්‍ය රාජ සමූහයා මේ පින් දකිත්වා සතුටු වෙත්වා දෙවියෝ ප්‍රාර්ථනීය බෝධියකින් අමා මහ නිවනෙන් සැනසෙත්වා දෙවියන්ගේ ආශිර්වාදයෙන් පිංගතුල්ලා කරන කියන ව්‍යාපාර රැකී රක්ෂා දුවා දරුවන්ගේ කටයුතු වේ නම් පින් ගන්නා වූ දෙවියන්ගේ ආශිර්වාදයෙන් ඒවා සශ්‍රීක භාවයට පත්වේවා සෞභාග්‍යමත් භාවයට පත්වේවා කියලා දෙවියන්ටත් මේ පින අනුමෝදන් කරන්නේ තාව චාචම්මේහි කියලා අම්මේහි සම්පදම් පුඤ්ඤ සම්පදම් සබ්බේ දේවානුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා එත්තාව චාචම්මේහි සම්පදම් පුඤ්ඤ සම්පදම් සබ්බේ භූතානුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා එත්තාව චාචම්මේහි සම්පදම් පුඤ්ඤ සම්පදම් සබ්බේ සත්තානුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා අභිවාදන සීලිස නිච්ඡං වජ්ජාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩಂತಿ ආයුවන්නෝ සුඛං බලං ආයුර ආරෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti ඉමිනාතේ සමිච්ඡතු පිංගතුල්ලාට නිදුක් නිරෝගී සුවපත් භාවය දීර්ඝායස චතුරාර්ය සත්‍ය ධර්මයන් අවබෝධය පිණසම මේ පිං උත්තම ශක්තියක් වේවා. සාදු සාදු.